advanced writing ඉගෙන ගන්න සෑම කෙනෙකුටම වැදගත් lesson එකක් තමයි මේ phrasal verbs සම්බන්ධ lesson එක. මේ වගේ lessons YouTube එකේ අඩුයි. ඒ වගේම මේ වගේ lessons සිද්ධ කරනවා අඩුයි. phrasal verbs යොදාගෙන රචනා ලියමු කියන topic එක තමයි මේ කතා කරන්නේ. She put forward a new idea for the marketing campaign. ඇය ඉදිරිපත් කළා යෝජනා කළා අලුත් අදහසක්. She put forward a new idea. ඔය කැලේ විතර තේරුම් ගන්නකො දැනට. Phrasal verbs will play a vital role, a key role, an important role in your language life. භාෂා ජීවිතය තුළ අමුතුම වැඩ ටිකක් කරනවා මෙයා. In this essay, I hope to look into the deepest solutions that we can use to prevent brain drain. Brain drain එක නවත්තන්න පුළුවන් බුද්ධි ගලනේ නතර කළ හැකි ගැඹුරුතම විසඳුම්. හරි? deepest solutions. දැන් go කියන එක්කෙනාගේ තේරුම යනවනේ. හැබැයි මම මේකට එකතු කරනවා මෙහෙම go on කියන පදය. නිපාත පදයක් on කියන්නේ. දැන් යනව නෙමෙයි. දැන් තේරුම වෙනස් වුණා. go on කියලා කියන්නේ දිගටම සිදු කරනවා කියන එක. go on. ඔයාගේ writings වල ඊටම වැදගත් part එකක් නිර්මාණය කරගන්න ඔබට මම දෙනවාද වැදගත් tutorial එකක්. මේක pay කරපු student හැමෝටම හම්බෙලා ඇති. phrasal verbs යොදාගෙන රචනා ලියමු කියන tip එක තමයි මේ දිග අරින්නවත් එක්ක. මේකෙදි මම ඔබට කතා කරන රචනා ලිවීම සඳහා විශේෂයෙන්ම කොහොමද phrasal verbs දාගන්නේ සහ මොන වගේ phrasal verbs ඔබ ඉගෙන ගත යුතුද මේ සඳහා කියන එකට තමයි වැඩි අවධානය දෙන්නේ. මම ඔබට මේක හැඳින්වීම චුට්ටක් කියන්න. මේකට මම මේ දාපු පොඩි introduction එකක්. මේකෙත් වඩා වැදගත් දේවල් සමහරතියේ වචනෙන් ඉගෙන ගන්න. There is nothing in this world. මේ ලෝකේ කිසිම දෙයක් නැහැ more powerful. වඩා බලවත් කිසිම දෙයක් නැහැ. than your mind. ඔයාගේ මනසට වඩා බලවත් කිසිම දෙයක් නැහැ. So එක නිසා keep your mind healthy. ඔයාගේ මනස නිරෝගීව තියාගන්න. always pay attention. නිතරම always කියන්නේ නිතරම pay attention. අවධානය යොමු කරන්න. මොකටද? to grow yourself. ඔබව වර්ධනය කරගන්න. ඔබව සංවර්ධනය කරගන්න. නිතරම ඔයා අවධානය යොමු කරන්න. while sharing humanity. while කියන්නේ අතරතුරේදී. sharing කියන්නේ බෙදා හදා ගන්නවා. එහෙනම් මනුස්සකම බෙදා හදා ගන්න අතරේදී මනුස්සකම ආදරය සහ කාරුණිකත්වය. එහෙම නැත්නම් දයානුකම්පාව, compassion එක. දයානුකම්පාව. If you don't know this word, just note down it. While sharing humanity, love and compassion to the society. මේ නිල් පාටින් highlight කරේ මොකද්ද? මනුස්සකම, ආදරය සහ දයානුකම්පාව සමාජයට බෙදා හදා ගන්නා අතරේදී always pay attention. නිතරම අවධානය දෙන්න. ඔබව වර්ධනය කර ගැනීමටත්. You may be financially poor. ඔබ ආර්ථිකමය වශයෙන් දුප්පත් වෙන්න පුළුවන්. එහෙම වෙන්න ඉඩ තියෙනවා. But නමුත් never let it make you poor in the other sections of life. ජීවිතයේ අනිත් පැති කඩවල් වල. In the other sections of life. නමුත් ඒවට ඉඩ දෙන්න එපා කවදාවත්. අර ආර්ථික දුප්පත්කම් වගේ දේවල් වලට make you poor. ඔබව දිලිඳු කරන්නට, ඔබව දුප්පත් කරන්න ඉඩ දෙන්න එපා. ජීවිතයේ අනිත් පැති කඩවල් වල. මම ඒකද අදහස් කරන්නේ සල්ලි මේ වෙලාවේ නැති වෙලා තියෙන්න පුළුවන්, නැති වෙන්න පුළුවන්, අගේකම ඔබේ පවුලේ අයට තියෙන්න පුළුවන් ළමයි. හැබැයි ඒ ආර්ථික අපහසුතාව මත ඔබ ඔබේ ජීවිතයේ අනිත් පැති කඩවල් දුප්පත් කරගන්න එපා. මානව ලක්ෂණ, දයානුකම්පාව වගේ ඒවා, ප්‍රේමය, මානව කරුණාව, ඒ වගේ දේවල් ඔබ අහිමි කරගන්න එපා ජීවිතේ. සල්ලි ප්‍රශ්නාවට. Follow a goal. ඒ කියන්නේ goal එකක්, ඉලක්කයක් හඹා යන්න. අනුගමනය කරන්න. Follow අනුගමනය කරනවා හඹා යනවා. By your whole heart. ඔයාගේ මුළු හදවතින්ම. If you cannot give your fullest attention. ඔයාට දෙන්න බැරි නම් ඔයාගේ සම්පූර්ණ අවධානය to something. යමකට ඔබේ සම්පූර්ණ අවධානය ඔයාට දෙන්න බැරි නම් do not even start it. ඒක පටන් ගන්නවත් එපා. Do not even start it. ඒක පටන් ගන්නවත් එපා. යමක් කරන්න හදවතින් බහින්න බැරි නම් පටන් ගන්න එපා ළමයි. ඒක ඇවිල්ලා young age එකේ හිනිපෙත්තේ ඉන්න ඔබට කියන ආදරණීය මතක් කිරීමක්. So, I think you can absorb something very important with this introduction or the word which I gave to this tutorial at the beginning of it. මගේ නම පේන්න තියෙනවා, it's okay, no problem. යටට යා. මම මේකෙදි කතා කරන content එක ඔබට දීලා තියෙනවා මේ tube එකට දාලා. මේකෙදි කතා කරන phrasal verb set එක තියෙනවා point out, bring up, settle down, carry out, turn out, look into, come across, work out, bring about, break down, put forward, figure out, take on, fall apart, go through, look up to,
run into, turn into, look forward to. ඊට පස්සේ මේ phrasal verbs 20ක් කතා කරලා ඉවර වෙලා අද සම්පූර්ණ අවබෝධය දෙනවා මේ phrasal verbs 20 ගැන. අද ඉඳන් vocabulary වල writings වල මේවා දාන්න. මම ඔයාලට රචනා තුනක් දෙනවා මෙතනදී. විශේෂයෙන්ම මෙතනදී දෙන රචනා තුන තමයි එකක් තමයි embracing change with determination. අදිෂ්ඨානය සහිතව වෙනස්කම් වැළඳ ගැනීම. يعني embracing change කියලා කියන topic එක ගැන කාලීන මාතෘකාවක්. ජීවිතයේ සිද්ධ වෙන විවිධාකාර වෙනස්කම් තියෙනවා. ඔබ දන්නවා advanced level English වලදී අපි කතා කරන ටිකක් ගැඹුරු දේවල්. embracing change වෙනස වැළඳ ගැනීම. embracing වැළඳ ගැනීම. change with determination අදිෂ්ඨානයෙන් යුක්තව වෙනස වැළඳ ගැනීම කියන මාතෘකා රචනාවක් විදියට. protecting the environment පරිසරය රැක ගැනීම කියන පොදු මාතෘකාව කතා කරනවා. මේ topic දෙක ඇතුළෙම අන්තර්ගත කරනවා මේ phrasal verbs. කොහොමද මේවා මේ දාපුවා දාලා පෙන්නන්නේ රචනාවල කියන එක එක්සැම්පල් වලින් පෙන්නලා කියලා දෙන්නේ. 2023 A level general English paper එකේ තියෙන. එහෙම නැත්නම් 2023 A level general English paper එක පාදක කරගෙන දීපු රචනාව වෙච්ච මෙන්න මේක පෙන්නනවා. let's ඒකෙදි තිබිච්ච රචනාව තමයි ඒක මම මේ ඇතුළේදී පෙන්නන්න. let's identify noun phrases, adjective phrases, verb phrases and prepositional phrases කියලා මේවා කඩලා පෙන්නනවා. මේ රචනාව වලට බස්සපු phrases එක්කම මේක පැහැදිලි කරලා දෙනවා. ඉතින් මේක හැමෝටම වැදගත් වෙන දෙයක්. සමනෝද මේක තියෙන්නේ කියලා. මම මෙතනදී ඔයාගේ අවධානය ගෙනියන පළවෙනි phrasal verb එක point out කියන එක කෙනාව පෙන්නනවා මේ විදිහට. මේක මම පළවෙනි කට්ටිය සිංහලෙන් ටයිප් කරා. ඊටු ටික ක්ලාස් එකේදී කියලා දෙන්න ඕන නිසා. point out කියලා කියන්නේ පුතා යමක් සඳහන් කරනවා හෝ දක්වනවා. මම මෙතනදී නොකියපු අදහසක් කියන්න. ඒ කියන්නේ මේ අවධාරණය කරනවා කියන එක මේකේ තියෙනවා. හරිද? එහෙනම් point out කරනවා කියන්නේ අවධාරණය කරනවා. phrasal verb එකක් කියලා කියන්නේ මොකක්ද? ඉස්සෙල්ලාම දැනගන්න ඕන. දන්නේ නැති ළමයිත් ඉන්න පුළුවන්. මේවට දන්නේ නැත්නම් ලොකු අවුලක්. phrasal verb එකක් කියලා කියන්නේ මෙන්න වගේ දෙයක්ද? මම ඔයාලට කියලා දෙනවා phrasal verb එකක් කියන්නේ මොකක්ද කියලා ඉස්සෙල්ලාම සරල තේරෙන සිංහලෙන්. ඕකේ? මේවා දාන්න පුළුවන් ඔයාගේ writings ලස්සන කරන්න. phrasal verb එකක් කියලා කියන්නේ සාමාන්‍ය ක්‍රියාපදයක් ගත්තොතින් මේ වගේ අපි දන්න normal verbs තියෙනවා. නේද? look වගේ එකක් ගත්තොත් මොකද දන්න ක්‍රියාපද තියෙනවා. එතකොට මේ දන්න ක්‍රියාපද වල තියෙන්නේ තනි කෑල්ලක්. මේකේ කෑලි දෙකක් නැහැ. හෝ තුනක් නැහැ. හැබැයි phrasal verb එකක් කියලා කියන්නේ මේ වගේ තියෙන ක්‍රියාපදයක සාමාන්‍ය තේරුම මුළු මනින්ම වෙනස් කිරීමට හැකියාව තියෙන ක්‍රියාපද જાතියක්. දැන් ඔයා දන්නවා go කියන්නේ නම් යනවා කියන එක බව. යනවා. look කියන්නේ බලනවා. eat කියන්නේ කනවා කියන එක. දැන් මේ තුනයි ගත්තේ පැහැදිලි කරන්න. මේ වෙලෙ සාමාන්‍ය ක්‍රියාපද. ඕවා අපි දන්නවනේ. එතකොට මේ ක්‍රියාපද වලට phrasal verbs කියලා කියන්නේ ඔව්වට එකතු කරනවා මොකක් හරි නිපාත පදයක්. එහෙම නැත්නම් preposition එකක්. සරලව ගත්තොත් preposition එකක්. එහෙම නැත්නම් particle එකක් මොකක් හරි දානවා කියලා කියනවා. දැන් go කියන එක්කෙනාගේ තේරුම යනවනේ. හැබැයි මම මේකට එකතු කරනවා මෙහෙම go on කියන පදය. නිපාත පදයක් on කියන්නේ. දැන් යනව නෙමෙයි. දැන් තේරුම වෙනස් වුණා. go on කියලා කියන්නේ දිගටම සිදු කරනවා කියන එක. go on. example එකකට දාලා පෙන්නුවොතින් I went on my studies. go on වල අතිලකාරය තමයි past tense එක තමයි went on. I went on my studies. මම මගේ අධ්‍යයන කටයුතු දිගටම කරගෙන ගියා. I went on. ඒ කියන්නේ continue කියන තේරුම තමයි තියෙන්නේ දැන්. ඔය යනවා කියන එක නෑ ඕකේ. ඔයාලට තේරෙනවද? එහෙනම් phrasal verb එකක් දැක්ක ගමන් තේරෙන්න ඕන. එයාගේ අපි දන්න කෑල්ලක් එක්ක තව නිපාත පදයක් දාලා තේරුම සම්පූර්ණයෙන් වෙනස් කරගන්න පුළුවන්. එතකොට එහි මේවා අපි මතක තියාගන්න හදන්න ක්‍රමයක් තියෙනවද? Some students can ask that question from a teacher. No, you don't have a clear or universally accepted method to form phrasal verbs alone. තනියෙන් හදාගන්න ක්‍රමයක් නැත. Therefore, what you should do is to read and memorize them. Remember all the phrasal verbs that you meet when you read articles, essays, or whatever you read. If you can find out a phrasal verb, just keep them in your mind so that you can use it whenever you need. ඕන වෙලාවෙදී භාවිතා කිරීම පිණිස තියාගන්න phrasal verbs. මේවා හදන්න ක්‍රමයක් නැත. තනියෙන් හදන්න බෑ. එහෙනම් හදපුව තමයි තියෙන්නේ. ප්‍රොඩක්ට් එක ඔබට නිෂ්පාදනය කරගන්න බෑ මේවා. ඔබට ඕන ඕනේ යොදාලා හදන්නත් බෑ. එහෙනම් මොකද කරන්නේ? මේවා හදන්න හොඳ ලැන්ග්වේජ් ස්කිල් එකක් ඕනේ. හදන්න නෙමෙයි භාවිතා කරන්න. එහෙනම් මේවයි තේරුම් දැනගන්න ඕනේ. අනිවාර්යෙන් කටපාඩම් කිරීම ඇර වෙන කිසිම ක්‍රමයක් ලැන්ග්වේජ් එකකට දීලා නැහැ. phrasal verbs වලට නම් පුතා. හරි? දැන් මම සාමාන්‍යයෙන් I normally motivate you to form nouns using verbs. ක්‍රියාපද පාවිච්චි කරලා නාමපද හදන්න මම මොටිවේට් කරනවා ළමයි. පාඩම් නොකර
උදාහරණයක් විදිහට vandalize කියන ක්‍රියාපදය අරගත්තොත් vandalism හදන්න පුළුවන් easy. ඒ කියන්නේ prefixes and suffixes දාලා ක්‍රියාපද හදන්න පුළුවන්. නාමපද හදන්න පුළුවන්. එහෙනම් මෙහෙම හදන්න බැරි දේවල් මතක තියාගැනීම අර වෙන ක්‍රමයක් නැතිව මතක තියාගන්න. වගකීමෙන් කියන්නේ මේවා දැක්ක ගමන් මේවා දන්නේ නැත්තම් ඔයා කොහේ හරි ඉවෙන්ට් දැක්ක ගමන් මේ සෙන්ටෙන්ස් එක විතරක් දැක්කොත් මොකෝ හිතන්නේ. ගියා කියලා ඔයාගේ ඔළුව කියන මේක දැක්ක ගමන්. ඔයාගේ මනස කියන මම ගියා උඩ මගේ පාඩම් කටයුතු හරි මොකක් කරේ හිතනවා. තේරුම තේරෙන්නේ නැහැ ඒ පාඩ. වෙන්ට් ඔන් දැක්කම ඔයා ගෝ දාන්න වෙන්ට් එක දන්නවනේ සාමාන්‍ය විදිහට. ඉතින් ඔන්න එක අමතක කරලා දාලා නිකන් හිතනවා නිකන් වෙන්ට් කියන්නේ ගියා වෙන්න ඇති කියලා යනවා. එහෙම බැරිය. මෙතෙන් පටන් ඔබ ඇඩ්වාන්ස් ස්ටුඩන්ට් කෙනෙක් නම් අදවතින්ම මේ ඇඩ්වාන්ස් ගති තියෙනවා නම් මේක බහින්න මේකට. ඕකේ. තව එකක් පෙන්නන්න. ලුක් කියන එක දාලා. ලුක් කියන එකට into කියලා දැම්මොත් තේරුම වෙනස් වෙනවා. ලුක් කර උඩ බලන්න උඩ තියෙනවා බලනවා කියලා. හැබැයි ලුක් into කියන්නේ මොකද්ද? පරීක්ෂා කරනවා කියන එක. පරීක්ෂා කරනවා. එහෙම නැත්නම් මේක සමානයි සර්ච් වලට. සර්ච් එහෙම නැත්නම් ඉන්වෙස්ටිගේට් වගේ තේරුමක් තියෙන්නේ. look into කියන්නේ. We will look into this case කියලා කිව්වොත් මේකේ තේරුම මොකද්ද? අපි මෙම නඩුව කේස් එක එහෙම නැත්නම් මෙම ප්‍රශ්නය පරීක්ෂා කර බලන්න. We will look into this case. අපි මේ ප්‍රශ්නේ පරීක්ෂා කරලා බලන්නම් කියන එක. එහෙම නැතුව නිකන් බලනවා නෙමෙයි. හොඳට මතක තියාගන්න පරීක්ෂා කරනවා. අපි මේ ප්‍රශ්නේ පරීක්ෂා කරන්න. ඊළඟට මේ eat කියන එකත් එකක් දාලා පෙන්නන්නම්. eat eat කනවා කියන එක දාලා ලියනවා eat out කියලා දැම්මොත් phrasal verb එකක්. මේකේ තේරුම තමයි එළියෙන් කෑම කනවා කියන එක. eat out කියන්නේ එළියෙන් කෑම කනවා. We went to අපි ගියා eat out yesterday. මොකද්ද මේකේ තේරුම? We went to eat out yesterday. අපි ඊයේ පිටින් කන්න ගියා. හරිද? You are eating or you normally eat inside your family at home. That is the normal routine for Sri Lankans. But for some families, they decide to break that circle and go out to taste food from outside. The verb is eat out. When you want to go somewhere with your family or alone to eat or taste something, we call that situation, we eat out. The past form is ate out. We ate out yesterday. අපි එළියෙන් කෑවයි. එතකොට ගෙදරින් කෑව නෙමෙයි එළියෙන් කනවට කියන්නේ eat out. ඒකට මේ eat කියන්නේ කනවා. හැබැයි out දැම්ම ගමන් අර අමතර තේරුමක් මේකට ඇඩ් නිසා ඔබගේ රචනා ලියනකොට ඔයා රයිටින්ග්ස් හදා ගන්නවා නම් හදවතින්ම මේ වැඩේ කරන්න ඕන නම් phrasal verbs අතහැරලා යන්න බෑ. මේක එක්තරා ඉන්ටර්මීඩියට් ලෙවල් එකකට. එහෙම නැත්නම් බේසික් ඉගෙන ගන්න බැරි. බේසික් මට්ටමේ ළමයෙකුට මේක කරන්න බෑ. ඉන්ටර්මීඩියට් හෝ ඇඩ්වාන්ස් මට්ටමේ ළමෙක් තමයි මේක පටන් ගන්න ඕනේ ඉගෙන ගන්න. ඒ නිසා මම රෙකමන්ඩ් කරනවා මේ phrasal verbs ඉගෙන ගන්න වැඩි. නිකන් ඉගෙන ගන්න පොඩි ළමයිට කරන්න බැරි වැඩක්. පටන් ගන්න එපායි. අනිත් ඒවත් එක්ක යොදන්න බෑ නැත්තම්. ඒ වුණොත් වැඩි අවුල් කරගන්නවා. ඉගෙන ගන්න try කරාට කමක් නැහැ. බට් එහෙම ඕනි නෑ. ඔබ ඇඩ්වාන්ස් ලර්නර් කෙනෙක් නම් මේක හරි වැදගත්. ඔයාලට මේවා රචනා විදියට යොදා ගන්න පුළුවන්. වලදී යොදන්න පුළුවන්. O level සහ A level මට්ටම් වලදී. සහ එතනින් එහා රයිටින්ග් වලදී හරි වැදගත්. මම රෙකමන්ඩ් කරනවා මේ phrasal verbs කියලා කියන්නේ එහෙනම් දන්නවා සාමාන්‍ය දන්න ක්‍රියාපදයකට මොනවා හරි කෑල්ලක් එකතු වෙලා විශේෂයෙන්ම නිපාත පදයක් preposition එකක් එකතු වෙලා අර දන්න ක්‍රියාපදයේ තේරුම ඒ විදිහට වෙනස් වෙනවා. 아무තු විදිහට වෙනස් වෙනවා. ඒවා දාලා ලියන ආකාරය සහ ඒ වගේ phrasal verbs 20ක් මම කතා කරනවා. විශේෂයෙන්ම කතා කරන්නේ ඔබගේ රචනා ලස්සන කරන්න යොදාගත හැකිම විදිහේ phrasal verbs එක. සහ lesson එක අවසානයේ පෙන්නනවා. ඒ phrasal verbs යොදලා ලියන ලද රචනා කීපයක්. යන් අපි වැඩේට. එහෙනම් පළවෙනි phrasal verb එකට ඔබ අවධානය යොමු කරනවා. පළවෙනි එක්කිනා තමයි point out. මෙයාගේ තේරුම තමයි එකක් තමයි මම ඔයාලට ලියලා තියෙන එකයි කියවන්න ඕනේ. ඒ කියන්නේ අවධාරණය කරනවා කියන එක. නැත්තම් මොකක් හරි දෙයක් සඳහන් කරනවා, දක්වනවා. හැබැයි දක්වන්නේ නිකන් නෙමෙයි අවධාරණය කරලා. හරියට මේක කියනවා කියන එකට සමානයි. ටිකක් කියනවා. ඒත් පදෙන් කියනවා. අවධාරණය කරනවා. සිංහල තේරුම හිතා ගන්න ඔබේ. She pointed out the typo in the document. මේ දීලා තියෙන මොකද්ද? She pointed out. Point out කියන එකේ අතීතයේ pointed out. ඇය සඳහන් කළා. එහෙම නැත්නම් පෙන්වා දුන්නා. මොකද්ද පෙන්ලා දුන්නේ? The typo. Typo කියන්නේ පුතා type කිරීමේ එහෙම නැත්නම් අර type setting කරද්දී ඇති වෙන දෝෂය. The typo in the document. Document එකේ තිබිච්ච typo එක පෙන්නුවා ඇය. සඳහන් කළා, පෙන්නුවා. මේක වැරදි කියලා කියන්නේ. Okay. He pointed out. ඔහු අවධාරණය කළා the landmarks on the map during the tour. He pointed out the landmarks. දැන් මේ ඔයාට සමහරුන්ට මේ අගමන් දාපු වචන කැලි තේරෙන්නේ නැති වුණා නම් ඒක ගැන හිතන්න එපා. ක්‍රියාපදයේ දීලා තියෙන හැටි බලාගන්න. He pointed out the landmarks. ඒ කියන්නේ බිම් සලකුණු. landmarks කියලා කියන්නේ.
ඔහු සංචාරය අතරේදී බීම් සලකුණු පෙන්වලා දුන්නා. pointed out the landmarks. The teacher pointed out. ගුරුවරයා මොකද්ද කරේ? ගුරුතුමා හෝ තුමිය පෙන්වා දුන්නා. The main themes in the novel. ඒ කියන්නේ නවකතාව ඇතුලේ තියෙන ප්‍රධාන තේමාවල්. main themes in the novel. මේවයි දන්නේ නැති වචන ලියා ගන්න. main themes කියන එක මම කියනවා ඇහෙනවනේ. එතකොට ඔයා main themes කියන්නේ ප්‍රධාන තේමාවල්. themes කියන්නේ තේමාවල්. නවකතාව ඇතුලේ තියෙන ප්‍රධාන තේමාවල් ගුරුවරයා පෙන්වා දුන්නා. They pointed out. ඒගොල්ලෝ පෙන්වලා දුන්නා the flaws. ඒ කියන්නේ මොනවද? අඩුපාඩු වලට කියන්න පුළුවන් වචනයක් තමයි ළමයි flaws in the proposed plan. ඒ කියන්නේ යෝජිත සැලසුමේ තියෙන අඩුපාඩු ඒගොල්ලෝ පෙන්වලා දුන්නා. යෝජිත සැලසුම. ඒ කියන්නේ මොනවාරි දෙයක් කරන්න සැලසුම් කරලා අපි හිතමු ඇමති කෙනෙක්ට තමන්ගේ ලේකම්වරයා සැලසුමක් දෙනවා මෙන්න මෙහෙම පාලමක් හදමු කියලා. එතකොට ඇමතිවරයා තවත් කණ්ඩායමක් එකතු වෙලා මේ ප්‍රොජෙක්ට් එකේ මේ ප්‍රොපෝසල් එකේ තියෙන flaws හොයනවා. flaws අඩුපාඩු. They pointed out the flaws in the proposed plan. ඇමතිවරයා අන්තිමට ඉතින් තමන්ගේ කණ්ඩායමත් එක්ක එකතු වෙලා පෙන්නලා දෙනවා අඩුපාඩු සෙට් එක. ඉතින් මේකට කියනවා point out කරනවා කියලා. The minister pointed out. Can you point out? ඔයාට පුළුවන් ද අවධාරණය කරන්න එහෙම නැත්නම් පෙන්නලා දෙන්න. Where the nearest grocery store is? කොහෙද ළඟම තියෙන කඩේ තියෙන්නේ? සිල්ලර කඩේ grocery store එක තියෙන්නේ කොහෙද කියලා ඔබට පෙන්වන්න පුළුවන්ද? දැන් සිංහල තේරුම් තියෙන ඒවා වැඩි කියන්න ඕනේ නෑනේ නේ. දැන් point out කියලා දාලා sentences පහක් හදන්න. අපි මේවා රචනා වලට බස්සමු. මම දෙක තුනක් තව කියන්නම්. මේකෙන් මේ පෙන්ලා දෙනවට අමතරව අවධාරණය කරනවා කියන එක. we should. ඒ කියන්නේ මොකද්ද? අපි යුතුයි මොකක් කරන්න ඕනද? point out. We should point out the value of reading books. රචනාව ගෙහිම බස්සන්න පුළුවන්ද බැරිද? පුළුවන්. හදවත කියනවා නම් මේවා රචනාව වලට බස්සන්න පුළුවන් කියලා. එහෙනම් ඉතින් ඒ sound of the heart හදවතේ ශබ්දයට please listen to it with silence. නිහඬතාවයෙන් සවන් දෙන්න ගැඹුරින්. ඔබට පුළුවන් කියලා හිතන්න පටන් ගන්න. We should point out the value of reading books. අපි පොත් කියවීමේ වටිනාකම අවධාරණය කරන්න ඕනේ. We should point out the value of reading books. ඔන්න තව දික් කරමු. To the students. ශිෂ්‍යයන්ට. We should point out the value of reading books to the students. අපි ළමයින්ට පොත් කියවීමේ වටිනාකම අවධාරණය කරන්න ඕනේ. මේ phrasal verbs හිතලම ළමයි දාගන්න. රචනා ලියන්න දාලා පස්සේ highlight කරන ඔයා point out කරන වගේ පද යෙදුව තැන. ඒව හුරු වුණාට පස්සේ ඔයාගේ writing එක මාර ලස්සන වෙනවා. advanced වෙනවා. එතනම high quality writing එකක් වෙනවා ඒක. I like to point out mistakes. මොකද්ද මම මේ ලිව්වේ? මම කැමති අවධාරණය කරන්නට mistakes අත්වැරදීම් ඔයා සිදු කරපු. You made කියන්නේ ඔබ කරන ලද. හදපු නෙමෙයි කරපු. The mistakes you made during the speech. කතාව අතරේදී ඔයා කරපු අත්වැරදීම් මම කැමති මේ අවධාරණය කරන්න එහෙම නැත්නම් පෙන්නලා දෙන්න. point out. ඇතිනේ නේද ඒ කියන්නේ? ඊළඟ phrasal verb එකට යනවා. මොකද්ද phrasal verb එක? bring up. bring up කියන පදය පාදක කරගන්නවා මෙන්න මේ වැඩේට. මොකටද? මාතෘකාවක් හඳුන්වා දෙනවා. මොකද මාතෘකාවක් හඳුන්වා දෙනවා. එහෙම නැත්නම් යමක් පිළිබඳ සාකච්ඡාවක් ආරම්භ කරනවා. කියන එක bring up වල තියෙන එක තේරුම. කියන්නේ මොනවා හරි දෙයක් මම මේක පැහැදිලි කරන හොඳටම තේරෙන විදිහට. bring up එක හුරුවේ bring කියන්නේ සාමාන්‍යයෙන් ගේනවා කියන එකනේ. අපි සාමාන්‍ය ජීවිතේ නම් bring කියන්නේ ගේනවා. මොනවා හරි දෙයක් ගේනවා. I bring මම ගේනවා. I can bring you a bar of chocolate. මට ඔයාලට chocolate bar එකක් ගේත හැකියි. My father brought me a car. මගේ තාත්තා මට කාර් එකක් ගෙනාවා. buy නෙමෙයි. brought ගෙනාවා. buy වලට කියන්නේ bought. okay මිලදී ගත්තා ඒක වෙන එකක්. brought ගේනවා. හැබැයි මේ bring වලට up දැම්මම මොකද වෙන්නේ? ගේනවා ඒක උඩ වගේ හිතෙන්නේ. හැබැයි තේරුම වෙනස් වෙනවා. ඒ වගේම මේ ළමයෙක් වගේ කෙනෙක්ව හදා වඩා ගන්නවා හරි පුහුණු කරනවා හරි කියන්නේ මේ bring up කියන එකෙන්ම තමයි. දැන් මතු කරනවා මොකක් කර දෙයක් සාකච්ඡාවක් වගේ දෙයක්. ප්‍රශ්නයක් වගේ දෙයක් bring up කරනවා. අපි හිතමු මෙහෙම. මේ තියෙන උදාහරණ දිහා බලන්න කලින් මම කියන දේ අහන්න. ඒ නිසා තමයි ගුරුවරයාගේ සහයෝගය අවශ්‍ය වෙන්නේ මේව කරන්න. මට කවුරුත් මේ ඉගෙනුවේ නැත. right? ඔයාලට මම හරිම දේ දෙනවා. නිසා මේවා ලංකාවේ ඕනම ළමයෙකුට තමන්ගේ writings advance කරගන්න ඉතාල වැදගත් තේමාවක්. තමන්ට තනින් engine එකක් හදාගන්න. writings වලට. bring up කරන්න. බලන්න මේ ළමයෙක්ව හදා වඩා ගන්නවා කියන එක මේකේ තියෙන හැම තම පුහුණු කරනවා. okay train කරනවා. පළවෙනි example එකේදී මම ඒක තමයි දැම්මේ. We had been brought up.
දැන් had been කියන්නේ මොකද්ද කියලා අහන level එකට නම් එන්න එපා. ඒ කියන්නේ මම මේ lesson එක recommend කරන්නේ යමක් තේරෙන ළමයිට තව ටිකක් වැඩි කරගන්න. had been brought up. ඒ කියන්නේ අපිව මේ කැලේ අදලා ඉන්නේ past perfect tense එකේ passive වලින්. we had been අපිව brought up කළා. ඒ කියන්නේ හදා වඩා ගත්තා. පුහුණු කළා. to go to church. පල්ලියට යන්න. කියන්නේ පල්ලියට යන්න අපිව පුහුණු කරලා තිබුණා. මේ had been එකේ තේරුම තමයි ලා තිබුණා කියන එක. ලා තිබුණා. මොනවා කරලා තිබුණේ? brought up. we had been brought up to go to church. එක උදාහරණයක් කොහොම කියනවා. ඊළඟ එක. මම මේකට අමතරව කීපෙකුත් කතා කරනවා. she brought up a new movie to watch tonight. ඇය ගෙනාවා. brought up කියන්නේ මොකද්ද? bring up වල අතීත කාලය. bring up වල අතීතේ මොකද්ද? brought up. ඇය ගෙනාවා අලුත් චිත්‍රපටියක්. මොකටද? to watch tonight. අද රාට බලන්න. නිකන් ගේන්නේ නැති නේද? he brought up his favorite hobby during the conversation. ඒ කියන්නේ මොකද්ද ළමයි? මේක ටිකක් අහගන්න. හරිද? during the conversation. මේව ඕන තරම් හිමින් දකින්න පුළුවන්. මේකට අනිවාර්ය ඉන්ටර්ප්‍රිටේෂන් එකක් ඕනි වෙනවා. අපි හිතමු ඒක මේව කියන්නේ. යාළුවෝ දෙන්නෙක් කතා කර කර ඉන්නවා. ඔහු සහ නිමල් සහ කමලාවතී. නිමලුයි කමලාවතී අතර ඉතින් සංවාදෙදී කමලාවතී ගෙදර ගිහිල්ලා කියනවා නිමල් මාත් එක්ක කතා කර කර හිටියා. ඒ වෙලාවේ එයාගේ හොබි එක, එයාගේ ප්‍රියතම විනෝදාංශය ගැනත් මතු කරා. අන්න ඒක කියන්න අපිට ඕනේ නෝ he brought up his favorite hobby during the conversation. brought up කරා. එකපාරට කතා කර කර ගියේ ආනේවා කොහමද කොහෙද ඉස්කෝලේ මේ දවස්වල හොඳයිද කියලා වගේ අහහා ඉඳලා එකපාරට ඉතින් කියලා මේ මම නම් මගේ හොබි එක විදිහට මේ දවස්වල කරන්නේ මේ පොත් කියවන වැඩේ. as my hobby I'm reading books. it's my hobby. it's my favorite hobby these days කියලා යාළුවට කියනවා. එතකොට ඔය ගැන ගිහිල්ලා ඔබ තව කෙනෙක් එක්ක හරි කියද්දි he brought up his favorite hobby during the conversation. සංවාදයේ conversation කියන්නේ සංවාදය ඇස්සිදී ඔහුගේ ප්‍රියතම විනෝදාංශය මතු කළා. පැහැදිලිද? she tried repeatedly. කියන්නේ repeatedly කියලා කියන්නේ මොකද්ද? නැවත නැවතත් උත්සාහ කළා. ඒ මොකටද? to bring up මතු කරන්න the subject of money. මුදල් සම්බන්ධ කාරණාව. විෂය නෙමෙයි මන්ට විෂය කියන්න පුළුවන්. මුදල් සම්බන්ධ කාරණාව මතු කරන්න ඇය නිතර උත්සාහ කළා. අපි හිතමු as an example අමාත්‍යවරයෙක් a minister is talking in the presence of media. මාධ්‍ය ඉදිරිපිට කතා කරනවා. ඒ වෙලාවේ මාධ්‍යවේදිනියක් අහන්න try කරනවා මුදල් මොකක් හරි හොරකමක් හරි මුදල් සම්බන්ධ ප්‍රශ්නයක්. එතකොට ඇමතිවරයා ගෙදර ගිහින් නෝනත් එක්ක දුන්නේ. ඒක නෙමෙයි මරු වෙලේ උනේ. she tried repeatedly to bring up the subject of money. මුදල් සම්බන්ධ ප්‍රශ්න මතු කරන්න අරයා උත්සාහ කරානේ. නැවත try කරා. it's best to bring up. ඒ කියන්නේ it's best to කියන්නේ හොඳයි. bring up කියන්නේ මතු කරන එක. එහෙම නැත්නම් ඉදිරිපත් කරන එක. හරි? හඳුන්වා දෙන එක හොඳයි. important matters in meetings. රැස්වීම් වලදී වැදගත් කරුණු important matters මතු කරන එක හොඳයි. හරි? ඉදිරිපත් කරන එහෙම නැත්නම් මතු කරන එක හොඳයි. දැන් මේ bring up කියලා කියන එක දාලා වෙන sentences කියන්න පුළුවන්ද? මම කියනවා කීපයක් මෙතන. මම කියනවා මතු කරනවා කියන අදහසට මම ගොඩක් ආසයි. ඒකට තුන එහෙම ලියා ගන්න පුළුවන්. රචනා වලට ගැලපෙන දේ ලියමු. this topic. හරි? දැන් මොකද ලිව්වේ? this topic brings up the value of reading books. මේ මාතෘකාව මතු කරනවා. එහෙම නැත්නම් මේ මාතෘකාව ඉදිරිපත් කරනවා. පොත් කියවීමේ වටිනාකම. this topic brings up the value of reading books. හරි මෙතනට දානවා මම topic කියන එක ගාවට ලියා ගන්න ඕනේ. clearly clearly කියලා කියන්නේ මොකද්ද? පැහැදිලි ලෙසම මේ මාතෘකාව පැහැදිලි ලෙසම මතු කරනවා. පොත් කියවීමේ වටිනාකම අගය. value කියන්නේ අගය. advantages කියලා කියනවා වාසි. disadvantages කියනවා අවාසි. එක දේවල් මාරු කරන්න. just try to change the words and try to create or form new sentences with new meanings, with different meanings. That is up to you. ඒක ඔබට බාර වැඩක්. I am just a guide. I'll show you very interesting and very heart touching topics like this. This topic clearly brings up the value of reading books. පොත් කියවන එකේ වටිනාකම මතු කරලා පෙන්නන එක. This topic brings up. දාන්න රචනාවකට හිතලම දාලා මේ brings up කියන එක පොඩ්ඩක් මතු කරන්න. This topic කිව්වහම මේ මාතෘකාවනේ. මේක ඒක වචනයි. ඒ නිසා තමයි මේ bring කියන එකට s එකක් දාලා තියෙන්නේ. එහෙම නැත්නම් ඒක phrasal verb එකේ part එකක් නෙමෙයි. I like to bring up. මං කැමති මේ මතු කරන්න I like to bring up some. මම කැමති audience එකට එහෙම නැත්නම් ප්‍රේක්ෂකාගාරයට වෙනස් ප්‍රශ්න ටිකක්. some different questions. වෙනස් ප්‍රශ්න ටිකක්
මතු කරන්න මං කැමති මේ audience එකට. I like to bring up some different questions to the audience. Bring up. Not again bring up. Whenever we brought up the importance of the plan. ඒ කියන්නේ මොකද්ද? සැලසුමෙහි වැදගත්කම whenever we brought up the importance. අපි සැලසුමේ වැදගත්කම මතු කළාම අන්නේ වැඩේ කළොත් නැත්තම් කරන සෑම විටකදීම whenever කියන්නේ ඒ කරන විටකදීම හැම විටදීම whenever we brought up the importance of the plan, the minister was silent. ඇමතිවරයාගේ කට තක්කු මුක්කු වෙලා. ඇයි? ඇමතිවරයාගේ ප්‍රශ්න අහපු හැම වාරයකදීම යා was silent. Whenever we brought up the importance, වැදගත්කම සැලසුමේ වැදගත්කම ගැන මතු කරපු සැලසුමේ වැදගත්කම මතු කරපු හඳුන්වා දීපු හැම වෙලාවෙම whenever ඒ කළොත් නැත්තම් ඒ වැඩේ ඇමතිවරයා silent. ඒත්තාවේදී ඇමතිට දාඩි දායි. එහෙනම් ඔය වගේ විවිධ රටාත් එක්ක මේ bring up එක brought up කරලා මම තව එකක් කියන්නම්. They had brought up the value. They had brought up the financial problems at the annual meeting. වාර්ෂික රැස්වීමේදී ඒගොල්ලෝ brought up කියලා කියන්නේ මතු කරලා තිබුණා. had brought up the financial problems. එහෙම නැත්නම් the financial problems කියන්න පුළුවන් මූල්‍යමය ප්‍රශ්න, ආර්ථික ප්‍රශ්න. ඒගොල්ලෝ මේ ආර්ථික ප්‍රශ්න මතු කරලා තිබුණා වාර්ෂික රැස්වීමේදී. They had brought up the financial problems at the annual meeting. එහෙනම් මේක past perfect tense එකත් එක්ක දාන හැටි මේ පෙන්නලා තියෙන්නේ. had brought up වෙනවා. bring up කියන ක්‍රියාව phrasal verb එක විවිධාකාර විනාශ කිරීම වලට ලක් කරලා වාගේ writings ලස්සන කරන්න පුළුවන්. මම දන්නවා මේක ගොඩක් අයට valuable lesson එකක්. advanced level ළමයින්ගේ සීට සියලු දෙනාට. ඊට පස්සේ ඔයාට හම්බ වෙන phrasal එක තමයි settle down. තුන්වෙනි කෙනාට අපි යනවා settle down කියලා කියනවා කීපයකට. එකක් තමයි සංසුන් හෝ ස්ථාවර වෙනවා. ඔයා ජීවිතය ඇතුලේ settle වෙනවා. ඒ කියන්නේ මේ ස්ථාවර වෙනවා. එහෙම නැත්නම් මිනිස්සෙගේ මානසිකත්වය අවුල් වෙලා කේන්තිකින් ඉන්න කෙනෙක් settle වෙනවා, settle down වෙනවා. සාමාන්‍යයෙන් settle කියලා කියන එක තේරුම තමයි පදිංචි වෙනවා කියන එක. මේකෙත් ඒ තේරුමක් තියෙනවා. The baby finally settled down. බබා අන්තිමට මොකද්ද උනේ? සංසුන් වුණා. settled down කියලා කරන්නේ මේ ඊඩි දාලා තියෙන අතීතයට හරවලා තියෙන simple past tense එක. The baby finally settled down. බබා අන්තිමේදී සංසුන් වුණා. අපිත් බබෙක් ඉන්නවා. එයා නම් අඬනවා රැලි කරන්න හදනකොට කැමති නෑ නිදා ගන්න. After being brought to sleep. ඒ කියන්නේ after කියන්නේ පසුව being brought අරගෙන ආවට පස්සේ to sleep. නිදා ගන්න අරගෙන ආවට පස්සේ අන්තිමේදී බබා මොකද උනේ? සංසුන් වුණා. settle down. Please settle down and focus on your homework. ඒ කියන්නේ මොකද්ද? ගුරුවරයා කියන පන්තියේ කාප්පෝ යවන, එහි මෙහි කෑ ගහන, කිසිම වැදගම්මකට නැති වැඩක් කර කර ඉන්න. ජීවිතේ කාලකන්ණි වුණත් it's okay no problem කියලා ඉන්න જાතිය දරුවෙකුට කියනවා. ඒ කියන්නේ සංසුන් වෙන්න, please settle down and focus on your homework. focus on කියලා කියන්නේ මත අවධානය දෙනවා කියන එක. මත ඔබගේ homework මත කෙරෙහි මත හරි කෙරෙහි හරි ඔයාගේ homework ගැන අවධානය යොමු කරන්න. focus on your homework. please settle down and focus on your homework. හට හුරු කරගන්න නිකන් ඉන්න එපා ගොළුව වගේ මේක බල බල. කියවන්න try කරන්න. මේක බලන ගමන් නවත්තලා කියවන්න try කරන්න. please settle down and focus on your homework. සුද්ධ කතා කරනකොට මේක තේරෙන්නේ නැහැ නැත්තම්. හරි. එහෙනම් settle down කියන සංසුන් වෙනවට. එහෙනම් ස්ථාවර වෙනවා කියන දාස. takes time. කාලය ගත වෙනවා. ඒක කියලා කියන්නේ නැහැ මේකට. හොඳයි මම කොහොම මේ ඇඩ්වාන්ස් දැනුමක් තියෙන්න ඕනේ මේක පැහැදිලි කරන්න මේ ලෙසන් එකේ දෙන එක්සැම්පල්. it කියන්නේ ඒක නෙමෙයි ඩමි සබ්ජෙක්ට් එකක්. ඒකට තේරුමක් නැහැ. takes time. කාලය ගත වෙනවා. කාලය ගන්නවා. for කාටද? a new pet. අලුත් සුරතලෙකුට. අලුත් සුරතලෙකුට නම් මේ කාලය ගෙවි ගත වෙනවා. මොකක් කරන්නද? to settle down. ස්ථාවර වෙන්න. එහෙම නැත්නම් තමන්ගේ වාසස්ථානය වගේ හුරු පුරුදු ගතියට දැනෙන්න. settle down වෙන්න. කිසිම කලබලයක් නැතුව එයා ඒකට adjust වෙන්න, හුරු වෙන්න. in a new home. අලුත් නිවහනක් තුල. අලුත් නිවසක් තුල, නිවහනක් තුල අලුත් සුරතලෙකුට කාලය ගත වෙනවා. ටිකක් settle වෙන්න. settle down වෙන්න. ඊට පස්සේ the students settled down. ළමයි සංසුන් වුණා. once කියන්නේ වහාම විට. මොන විටද? the teacher started the lesson. ගුරුවරයා පාඩම් පටන් ගත්ත විගස. once the teacher started the lesson. ගුරුවරයා පාඩම් පටන් ගත්ත විගස. students settled down. ළමයි මොකද උනේ? ළමයි කුලප්පුව නැවතිලා ගිහිල්ලා කලබලේ නැතර වෙලා ළමයි සංසුන් වුණා. ඊට පස්සේ after a long day.
කියන්නේ ෆ්‍රේස් එකක්. මේක ටයිම් ෆ්‍රේස්. ටයිම් එක හංගන ෆ්‍රේස් එකක්, එක්ස්ප්‍රෙෂන් එකක්. දීර්ඝ දිනයකට පසුව. එන බොහෝ දවසක්. දිනය බොහෝ දීර්ඝ දිනයකට පසුව. I like to settle down. මං කැමති සංසුන් වෙන්න. with a good book. හොඳ පොතක් එක්ක නැත්නම් හොඳ පොතකින්. හොඳ පොතකින් සංසුන්භාවය ලබන්න. ඒ කියන්නේ ළමයි සංසුන් කියලා සිංහල අකුරු හතර මත පදනම් වෙලාම හිතන්න එපා. settle down වෙනවා කියලා කියනවාකට. තව අර්ථ ටිකක් මම සිංහලෙන් විග්‍රහ කරලා දෙන්නම්. some meanings have no letters. සමහර අර්ථ කියන්නේ සිංහල භාෂාවේ අකුරු නැහැ. ඒක නිසා තියෙන අකුරු වලින් මොකක් හරි පදයක් හදාගෙන ඒක කටපාඩම් කරගත්තාම ජීවිත කාලෙම අර පදය හඳුන්වන්නේ ඒ ඔබ දන්නා කියන අඩුපාඩු සහිත නිර්වචනය තුල ඉඳගෙන. එහෙම වෙන්න එපා. එහෙනම් කතන්දරය අහන්න. settle down වෙනවා කියලා කියනවා තව එකක් තමයි. යම් කිසි ස්ථානයක ජීවිතේ වගේ දෙයක් ඇතුලේ සංසුන්ව නතර වෙනවා එක තැනක. විවාහයක් කරගෙන දරුවෙක් මල්ලෙක් හදාගෙන කවුරු හරි වැඩිහිටි කෙනෙක් ජීවිතේ settle down වෙනවා කියලා කියනවා. හරි. සමහරු කියනවා මම පොඩ්ඩක් දවසක දීර්ඝ මහන්සි හරි මහන්සි ඒ නිසා මම මේ I wanted to settle down near the bridge. I wanted to settle down near the beach. මට ඕන වුණා බීච් එක ළඟ පොඩ්ඩක් ඒ රෙස්ට් එකේ ඉන්න settle down වෙන්න. හරි. දැන් මෙයාව දාලා තව මොනවද අපිට රචනාවල් දිහම කියන්න පුළුවන් ඒවා. මම මේ තියෙන උදාහරණ වලින් බහැරව ඔබව ගෙනියනවා එතනට. එහෙනම් මා සමග පැමිණෙන්න ඇවිත් වැදගත් දේවල් අහුද ගන්න. settle down කියන phrasal verb එක රචනාවල්දී කොහොමද බස්සන්නේ? Sometimes සමහර වෙලාවට sometimes people need a calm place. සමහර වෙලාවට මිනිස්සුන්ට ඕනි කරනවා නිහඬ තැනක්. calm නිස්කලංක. නිස්කලංක තැනක් ඕන වෙනවා මිනිස්සුන්ට මොකටද? to settle down. හරි. යහුර මාරු වෙලා. to settle down and rest. ඒ කියන්නේ මොකද්ද? සමහර වෙලාවට මිනිස්සුන්ට ඕන වෙනවා නිහඬ තැනක්, නිස්කලංක තැනක්, සංසුන් වෙලා සහ සංසුන් වෙන්න සහ විවේක ගන්න. මොකද්ද මේ කියන්නේ? They settled down in America in 2020. 2020 දී ඒගොල්ලෝ ඇමරිකාවේ පදිංචි වුණා. They settled down in America they settled down in America in 2020. ඒගොල්ලෝ 2020 දී ඇමරිකාවේ පදිංචි වුණා කියන අර්ථය තමයි මේකේ තියෙන්නේ. settle down. අපි හිතමු මේක. He thinks that he can settle down after කද මේ කියන්නේ. ඔහු හිතනවා that he can settle down. ඒ කියන්නේ ජීවිතයේ ඇතුලේ ඒක settle down වෙන්න, සැනසීමෙන් ඉන්න, සංසුන් වෙන්න, පළපදියම් වෙන්න after marrying the girl he loves. තමන් ආදරය කරන ගෑනු ළමයා බැන්දට පස්සේ after marrying the girl he loves ඔහු ආදරය කරන ගෑනු ළමයාව විවාහ කරගත්තාට පස්සේ ඔහු හිතනවා he can settle down. ඔහුට පුළුවන් මේ පදේ සංසුන්ව ඉන්න කියලා. එහෙම වෙන්න බැරි වෙන්න පුළුවන් නේද? ඉතින් දන්නේ ඔය කතන්දර right. හැබැයි හරිගෙනාව හම්බෙලා බැන්දට පස්සේ settle down තමයි. හරිද මාර සංසුන්. right මම වගේ ඉන්න පුළුවන් ඉදාසි. carry out කියලා කියන එක. ඊළඟ phrasal verb එක. මං යනවා he settle down වලින් පස්සේ. carry out කියන phrasal verb එක ඔබට කියලා දෙන්න. carry out කියලා කියන්නේ කෙලින්ම කියනවා ළමයි මේ තියෙන එක තේරුමත් බලාගන්න කියනවා මේ. මොකක් හරි දෙයක් සිද්ධ කරනවා. සිදු කරනවා දියත් කරනවා. මොකද්ද? මම මේ කටින් කියනේවල් ලියා ගන්න. හරිද? සිදු කරනවා දියත් කරනවා. සිදු කරනවා සුදු නෙමෙයි සිදු. ප්‍රහාරයක් වගේ දෙයක් නෑ. මේ දියත් කරනවා කියලා කියන්නේ වතුර දානව නෙමෙයි. ඔකේ. දියත් කරනවා. ප්‍රහාරය දියත් කරනවා. ඔබ දන්නවා මේ කතා කරනලා රුසියාවේ මොස්කව් නුවර පිහිටි රංගහලකට ප්‍රහාරයක් එල්ල ගල්ලා ත්‍රස්තවාදී සංවිධානයක් වෙච්ච ISIS සංවිධානය ඒකේ මිනිසුන් 100කට අධික ප්‍රමාණයක් මේ වෙනකොට ඝාතනය කරලා තියෙනවා කියලා ඛේදජනක ප්‍රවෘත්තියක්. It's a tragic news that we heard while I was listening to foreign news. I heard that update පිටේ ඉන්න ලෝකේ ගැන සිදු කරනවා. The ISIS terrorists carried out the attack. carried out කියලා කියනකොට ඔයා මේ carry කියන වචනේ සාමාන්‍ය තේරුම CARRY carry කියලා කියන්නේ අරගෙන යනවා කියන එක. carry කියන්නේ සාමාන්‍යයෙන් I can carry the bag. මට පුළුවන් බෑග් එක ඔස්සගෙන ඇදගෙන අරගෙන යන්න. බරක් වගේ දෙයක් එල්ලගෙන ඔස්සවගෙන කොයි විදිහට හරි අරගෙන යනවට කියනවා carry කියලා. ඒ වගේම දරුවෙක් වගේ කෙනෙක් වඩා ගන්නවට කියනවා carry කියලා. Can you carry the baby? මට පුළුවන් බබා වඩා ගන්න පුළුවන්ද? Can you carry my baby for a minute? මිනිත්තුවකට පොඩි මොහොතකට මගේ බබාව වඩා ගන්න පුළුවන්ද? හරිද? carry. හැබැයි මේ carry වලට out දැම්ම ගමන් වැඩි වෙනස් වෙනවා, මාර වැඩක් වෙනවා. හැදෙනවා තේරුම සිදු කරනවා දියත් කරනවා කියන එක. බලන්න උදාහරණ. The scientist විද්‍යාඥයා. අද කරලා තියෙන විද්‍යාඥයා සිද්ධ කළා තිනවා carried out experiments
පරීක්ෂණ. පරීක්ෂණ වලට කියනවා experiments කියලා. experiment කිව්වොත් පරීක්ෂණය, experiments පරීක්ෂණ. මොකටද මේවා කළේ? to test. හරිද? ඒ කියන්නේ පරීක්ෂා කරන්නට hypothesis. මොකද්ද? hypothesis කියන්නේ මොකද්ද? hypothesis කියලා කියන්නේ උපකල්පනය. එහෙම නැත්නම් අපිට තව එක විද්‍යාත්මක පදයක්. ඒ hypothesis එකක් කියලා කියන්නේ හිතින් මවා ගන්නා ලද උපකල්පනයක්. අපි හිතනවා විද්‍යාඥයෝ ඔබ දන්නවා සාමාන්‍යයෙන් සයන්ටිස්ට්ලා කරන විදිහේ පරීක්ෂණ මෙන්න මේ වගේ. ගෙම්බාගේ බඩ ඇතුළට මේ වගේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ටිකක් දැම්මොත් ගෙම්බාගේ බඩ තුල හරිද? දියමන්තියක් සෑදේ කියලා උපකල්පනයක් hypothesis එකක් ගේන ඉස්සර වෙලා. මේ hypothesis එක ඔප්පු කරන්න ගෙම්බෙක් ගෙනල්ලා පරීක්ෂණයක් කරනවා. එයාගේ බඩ ඇතුළට හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ටිකක් දාලා. දැන් මම ඒක කිව්වාම ගෙම්බු අරන් ඔයා හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් දාන්න යන්න එපා. ගෙම්බ මැරෙනවා එහෙම කරොත්. ඒකෙන් දියමන්තියක් හැදෙන්නේ නැහැ. හැදෙන්නේ නැහැ. ඒක නිකන් මේ just to explain the lesson I took that example. Okay. එහෙම කරන්න යන්නේ නැහැ. එහෙම සයිකු අපේ මේ ගෙම්බුන්ට හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් දැම්මම හැදෙනවා කියලා. ඒකත් ඇතිනේ අපේ ලංකාවට. ඔයාලට නෙමෙයි මේ. ලංකාවේ සමහර මිනිස්සුන්ට ඒවත් ඇති. කාලයක් කබර හුණු ඉක්මුවා. කාලයක් ගෙම්බු වල ඉන්දියාවට විකුණලා සල්ලි හොයන්න ගියා. කාලයක් අකුණු සන්නායක ගැලෙව්වා මිනිස්සු. කාලයක් තව එක ඒවා ගස්වල පුතු ගලව විකුණුවා. කාලයක් වල්ල පට්ට කපන්න ගත්තා මිනිස්සු. කාලයක් පරණ කාසි එකතු කරා. ඒ ලංකාවේ මිනිස්සු එක රැලි වලට අහු වෙන මෝඩියෝ වගේ. ඒ නිසා තමයි ඉගෙන ගන්නත් බෑ. නිකම් ලෝකේ අන්තිමටම යනවා. එකම දෙයකින් විතරයි ලංකාව ලෝකෙ එකට ඉන්නේ. ඒ දේ මොකද්ද කියලා මම මෙතන කියන්නේ නෑ. හරි ලංකාවේ තෝ එකට ඉන්නවා අවුරුදු 4ක් පිට දැන්. ලෝකෙම එක. හොඳ දෙයකින් නෙමෙයි නෙගටිව් දෙයකින්. carry out සිදු කරනවා කියන එක. We need to carry out our repairs on the broken fence. අපි අවශ්‍යයි කරන එක. අපි මේ කරන්න ඕනි. We need to carry out. නෝනා කියන මහත්තයාට වැට ගහලා තියෙන මහත්තයා පයින් හින්දා එහා පැත්තට. හරිද? කැඩිච්ච වැටෙන් දිහා බලන්න ඕනා කියනවා ළමංගේ හස්බන්ඩ්ට. We need to carry out the repairs. ප්‍රතිසංස්කරණ වැඩ. repairs අලුත් වැඩියා කටයුතු. repairs. හරිද? repairs අපි අවශ්‍යයි repairs කරන්න. on the broken fence මේ කැඩුණු වැට සම්බන්ධයෙන්. නැත්නම් මේ කැඩිච්ච වැටේ repair කටයුතු ටික broken fence කියන්නේ පුතා කැඩිච්ච වැට. හරිද? ගායිද දන්නේ කුස්සේ. Can you carry out? ඔයාලට පුළුවන් ද සිද්ධ කරන්න? එහෙම නැත්නම් දියත් කරන්න, සිදු කරන්න, දියත් කරන්න. කියන්නේ ක්‍රියාවට නම් වන්න. carry out ඔන්න දැන් මෙතන ක්‍රියාවට නම් වෙනවා කියන අර්ථය තියෙනවා පැහැදිලි කරනවා මේ උදාහරණය ඇතුලේ. Can you carry out the instructions step by step? පියවරෙන් පියවර ඔබට පුළුවන්ද? පියවරෙන් පියවර ඔබට පුළුවන්ද? උපදෙස් ක්‍රියාවට නම් වන්න ක්‍රියාත්මක තලයට ගෙන ඒමට be rich in language. භාෂාවෙන් පොහොසත් වෙන්න ඕනේ. ඒ පොහොසත්භාවය හැදෙනවා මේ වගේ පැහැදිලි කිරීම ඉගෙන ගත්තොත්. ඒ නිසා දුර්ලභයි. මේ ලෙසන් එක දුර්ලභයි. phrasal verbs ගැන YouTube එකේ උනත් කොයි හරි platforms වල හොඳ සරල මැඩම්ලා උගන්වන දේවල් මේ phrasal verbs වගේ දේවල් ගැන කතා කරන සම්භාවිතාව අඩුයි. phrasal verbs ගැන කතා කරන්න අඩු වෙන්න හේතුව නිසාම ලංකාව ඇතුලේ මේකට ඔබ විවර වෙන ප්‍රමාණය අඩුයි. phrasal verbs වලට ඔබ මුහුණ දෙන ප්‍රමාණය අඩුයි. ඒ නිසා මතක තියාගන්න phrasal verbs ඉගෙන ගත්තාම ඌ අදාළ සෑහෙන්න වැඩ දාන්න පුළුවන්. හැබැයි අනු කපන්න නෙමෙයි ළමයි. ඔබගේ survival එක පවත්වාගෙන යාමට මේවා දැනගෙන ඉන්න. නැතුව phrasal verb එකක් දාලා තව කාත් එක්ක හරි කතා කරන්න එපා කවදාවත්. අනිත් මිනිහට මේක බැරි වෙන්න හිතාගෙන. හරිද? එහෙම කරනවනේ කට්ටිය. එහෙම කරන්න හිතන් ඉන්න එහෙම නවත්තන්න. The police will carry out. ඒ කියන්නේ පොලිසිය සිද්ධ කරાવી. මොකක් සිද්ධ කරයිද? An investigation. පරීක්ෂණයක්. Into the accident. මේ රියානතුර හරි හදිසියනතුර මොකක් හරි accident එක සම්බන්ධයෙන් පොලිසිය පරීක්ෂණය සිද්ධ කරાવી. The police will carry out an investigation into the incident. It's important to carry out. It's important to කියන්නේ පුතා වැදගත් කියන එක. හරි ඒක වැදගත් නෙමෙයි වැදගත් විතරයි ඔකේ තේරුම. it වලට තේරුමක් නැත කියන dummy subjects. dummy subjects කියන දැනගන්න ඕන නම් නේද? It's important to carry out. සිද්ධ කරන එක වැදගත්. මොනවා කරන එක සිද්ධ කරන එකද? regular maintenance. regular කියන්නේ නිතිපතා සිදු කරන maintenance අලුත් වැඩියා කටයුතු නඩත්තු කටයුතු. නිතිපතා නඩත්තු කටයුතු ඔබගේ කාර් එකට සිද්ධ කරන එක වැදගත්. It's important to carry out regular maintenance on your car. ඔයාගේ කාර් එකට නිතිපතා regular maintenance කරන එක හරි වැදගත් යාට. oil මාරු කරනවා, engine එක check කරනවා නේද? එක එක brake oil මාරු කරන එක එක දේවල් කරවන්න ඕනේ. carry out කියන එක දාලා කියපු උදාහරණ තමයි. ඔය පෙන්නුවේ මම ඔයාලට කියනවා
මෙන්න තව උදාහරණ සෙට් එකක් ඕකේ නැති ඒවා. we must carry out අපි හිතමු මොකක් හරි පරිසරය රකින්න අපිට කරන්න පුළුවන් දේවල් වගේ ලියනවා මේ. we must carry out right මේ ලිව්වේ මොකද්ද? we must carry out new projects අපි ක්‍රියාත්මක කරන්න ඕනේ අලුත් ව්‍යාපෘති. මොකටද? to make the public aware of මහ ජනතාව දැනුවත් කරන්නට. to make the public aware of මහ ජනතාව දැනුවත් කරන්න අපි ලියන්න ඕනේ මොනවද? අපි කරන්න ඕනේ මොනවද? දියත් කරන්න ඕනේ මොනවද? we must carry out new projects අලුත් ව්‍යාපෘති. අපි අලුත් ව්‍යාපෘති ක්‍රියාවට නම් වන්න ඕනේ. මොකටද? මහ ජනතාව දැනුවත් කරන්න. මොනවා ගැනද? of the importance of වැදගත්කම ගැන. of the importance of protecting the environment පරිසරය රැකීමේ වැදගත්කම ගැන. දැන් ඔයාලට මේ වෙනස් කරන්න පුළුවන් නේ. we must carry out new projects මම බලන්න කරන වෙනස්කම් in schools කියලා දැම්මන පාසල් ඇතුලේ we must carry out new projects in schools to make students aware of the importance of learning English. දැන් බලන්න වැඩි මොකද්ද කියලානේ. ඔයාලට තේරෙනවද මේ කොච්චර වටිනවද කියලා. ඒ නිසා වටිනාකමට මිලක් නැත. මිලක් ඇති දේ විකිනිය නොහැක. මිලක් නැති දේ විකිනිය නොහැක. නිසා මම මේක විකුණන්න නැතුව දෙන්නේ. හදවතින්ම දෙනවා. හරිද? අල්ලා ගැනීම ඔබට බාරයි. මේ වගේ ඒවා දහස් ගණනක් තිබේ. ඒ ඔක්කොම ස්ටඩි කරන්න. ඔබ ඉංග්‍රීසි වල පට්ට වැඩෙක් වෙනවා එතකොට. ඔබ මාර දක්ෂයෙක් වෙනවා එතකොට. ඒක කරගන්න බලන්න. we must carry out නැත්තම් නිකන් අර ඩික්ටේෂන් 10ක් පාඩම් කරගෙන එහෙම ඇඩ්වාන්ස් ඉංග්‍රීසි ඉගෙන ගන්න බෑ. go hit ගහනවා, රන් දුවනවා, කුක්කු යනවා like that. some students try to read and memorize very simple words daily. Is a very important thing at the beginning or level of your English. Whenever it is increased day by day, step by step, it's you who need to polish it. This is the best bottle of polish you can use to polish your language skills. We must carry out new projects in schools to make students aware of the importance of learning English. පැහැදිලිද? හරි. එහෙනම් මම දෙකක් කියලා ඊළඟ එකට යන්න හදන්නේ. ඊළඟ phrasal verb එක තමයි turn out කියලා කියන එක. turn out කියලා කියන්නේ පුතා බවට පත් වෙනවා කියන එක. කියන්නේ හැරෙනවා මොකක් හරි බවට. The party turned out. හරිද? To be a lot of fun. To be a lot of fun. To be a lot of fun කියලා කියන්නේ මේ කොඩාරියක් විනෝද ජනක භාවය පවතිනවා කියන එක. The party turned out to be a lot of fun. පාටිය හරි විනෝදබර එකක් බවට පත් වුණා. Despite the rain. Despite කියන්නේ වෙනමම කතන්දරයක්. Despite කියන්නේ තිබියදී. Despite the rain. Despite the rain. The picnic සංචාරය turned out well. හොඳින් මොකද්ද කියන්නේ? හොඳින් සිද්ධ වුණා. එහෙනම් බවට පත් වෙනවා. සිදු වෙනවා කියන අදහස. ඒක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. සිදු වෙනවා. හැබැයි මේ මම කරනවා මේ අල්ලගන්න මේ ලෙසන් එක ඇඩ්වාන්ස් ලර්නර්ස් ලට කියලා කියන්න හේතුවක් තමයි. දැන් සිද්ධ වෙනවා කියන්නේ අර happen නේ. ඒ happen නෙමෙයි. හරි? happen කියන ක්‍රියාපදයෙන් කියලා කියන්නේ ඒක ඒ සිදු වෙනවා තමයි. සිංහල අකුරු වලින් තියෙන කර්තාව අල්ලගන්න එපා. contextual understanding is essential when you understand phrasal verbs. phrasal verbs තේරුම් ගද්දී සන්දර්භීය අවබෝධය වැදගත්. මේකේ පැහැදිලි කරන්න එහෙම කතාවක්. Despite the rain, the picnic turned out well. වැස්ස තියෙද්දි පවා despite කියන්නේ තිබියදී පවා despite the rain වැස්ස තියෙද්දිත් the picnic turned out well. trip එක හොඳින් කෙරුණා. හරිද? හොඳින් සිද්ධ වුණා. The picnic turned out well. The picnic turned out well. Okay? turned out. turn out කියන එක turned out. හොඳින් සිද්ධ කරුණා. අපිට මේක උදාහරණයක් මෙතනදි මේ ටග් ගාලා දෙන්නම් ඔයාලට මේක තව ටිකක් වැඩියෙන් තේරෙන්න. despite හරි. despite many problems. ඒ කියන්නේ බොහෝ ප්‍රශ්න තියෙද්දි පවා. තියෙද්දිත් despite. මම මෙතන තව ලස්සන කරන්න despite having. Despite having many problems. Having many problems. Have නෙමෙයි having. Despite having many problems. බොහෝ ප්‍රශ්න තියෙද්දි. Despite having many problems, I could turn out my life journey well. මට මගේ ජීවන ගමන, ජීවන සංචාරය හොඳට සිදු කරන්න පුළුවන් වුණා. Despite having many problems in my childhood. ඒකට මේවා තව ලොකු කරන්න පුළුවන් නේද? Despite having many problems when I was schooling. මම ඉස්කෝලේ යනකොට මට බොහෝ ප්‍රශ්න තියෙද්දි පවා I could turn out my life journey well. මට හොඳින් එහෙම නැත්නම් I could turn out my life journey nicely. ඔය විදිහට ගොඩනගන්න පුළුවන්. හරි?
උදාහරණ වලට I was worried but everything turned out fine in the end. Turned out fine in the end. අන්තිමේදී in the end කියලා කියන්නේ ළමයි prepositional phrase එකක්. ඒකේ තේරුම තමයි අවසානයේදී කියන එක. I was worried I was worried මම දුක් වුණා. නමුත් හැමදේම හොඳ අතට සිද්ධ වුණා. turned out fine. හොඳින් සිද්ධ වුණා. හොඳ බවට පත් වුණා. හරි බවට පත් වුණා in the end. The cake turned out. cake එක මේ turned out වුණා. turn එකේ අතීතය turned out. ඒ කියන්නේ බවට පත් වුණා, සිද්ධ වුණා. එතන තේනවා බවට පත් වුණා. උඩම දීලා තියෙනනේ. delicious රසවත් බවට පත් වුණා. කේක් ගෙඩිය රසවත් බවට පත් වුණාල මොකක් හින්දාද? ගෙනාවෙක් කෙනා ලස්සන හින්දාද නෑ. after following the recipe. ඒ කියන්නේ recipe එක ඒව නැත්නම් වට්ටෝරු. කෑම හදන වට්ටෝරුට තමයි recipe කියලා කියන්නේ. එතකොට මේ recipe එක අනුගමනය කළාට පසුව කේක් ගෙඩිය රහ වුණා. ඒ කියන්නේ කේක් හදනකොට වෙනදා හදලා තින්නේ වෙන විදිහකට. දැන් recipe එකට අනුව කරනවා. ඒක කේක් ගෙඩිය රස බවට පත් වුණා. The project turned out to be more challenging. turned out බය වෙන්න එපා. මෙහි මොන කැලි තිබ්බත් ඔයා වැඩ දාන්න දන්නවනම් ලැන්ග්වේජ් එක ඇතුලේ. ඔයාට මේවා simple nothing ඔය B තිබ්බට හරිද මෝ තිබ්බට ඒවට බය වෙන්න එපා කියලා දෙනවා. මගේ ළමයින්ට එහෙම අසරණ වෙන්න දෙන්නේ නැහැ මම. The project turned out. ඒ කියන්නේ project එක හැරුණා බවට පත් වුණා. නැත්නම් මේ project එක සිද්ධ වුණා. මම මෙතන දෙනවා මේ බවට පත් වුණා හැරුණා කියන දාස. to be කියන්නේ වෙන්නට. more challenging බොහෝ අභියෝගාත්මක. මේ project එක බොහෝ අභියෝගාත්මක බවට පත් වුණා than we expected. අපි අපේක්ෂා කළාට වඩා. මම ඔය phrases කැලි වලට තමයි වෙනම කොටු ගහන්නේ. ඒවා වෙනම අල්ලන්න බලන්න. than we expected. අපි අපේක්ෂා කළාට වඩා. expected අපේක්ෂා කළා. than we expected. අපි අපේක්ෂා කළාට වඩා මේ ව්‍යාපෘතිය the project එක ගොඩාක් අභියෝගාත්මක බවට පත් වුණා. දැන් ඔයාට මේ කියද හැකි after finalizing a project or accomplishing a victory after completion of a project in front of the audience you can say when you deliver a speech. මේ ව්‍යාපෘතිය ඉංජිනේරුවෙක් නම් ඔබ පාර හදන්න බාර ගන්නවා, හදන පාර හොඳට කරනවා. හැබැයි ඒක අභියෝගාත්මක වෙනවා. හරිද? එතකොට එහෙම project එකක් complete කරලා ඔයාට successfully you can deliver a speech by using this sentence. මේක දාලා කතාවක් කියන්න පුළුවන්. මේ ව්‍යාපෘතිය turned out to be more challenging than we expected. මකනවා ඊළඟට යනවා look into කියලා කියන පදය කියලා දෙන්න. මෙයාව පැහැදිලි කරලා දුන්නා ඔබට at the beginning of the lesson. look into කියන්නේ විමර්ශනය කරනවා හෝ පරීක්ෂා කරනවා. the company will look into ඒ කියන්නේ කරાવી. සමාගම සිද්ධ කරાවිලු මොකද්ද සමාගම සිද්ධ කරන්නේ? will look into සමාගම විමර්ශනය කරાવી. the customer complaint පාරිභෝගික පැමිණිල්ල. customer complaint immediately කියන්නේ වහාම. තාම විගසම වහාම customer complaint එක නැත්නම් මේ customer complaint එක T එක කියවන්නේ customer complaint immediately පරීක්ෂණයට විමර්ශනයට ලක් කරાવી සමාගම. I look into මම විමර්ශනය කරන්න. හරිද? booking tickets කියන්නේ ප්‍රවේශ පත්‍ර වෙන් කර ගැනීම for our trip අපේ විනෝද චාරිකාවට next week ලබන සතියේ අපේ විනෝද චාරිකාව සඳහා වන ටිකට් බුක් කිරීමේ වැඩේ I will look into මම මේ පරීක්ෂා කරලා බලන්නම් කියන්නේ. Can you look into the cost of repairing the car? ඔයාලට පුළුවන් ද පොඩ්ඩක් මේ පරීක්ෂා කරලා බලන්න. Can you look into the cost වියදම of repairing the car? මෝටර් රථය repair කරනවා කියලා කියන්නේ මේ අලුත් වැඩියා කිරීමේ වියදම ගැන ඔබට පුළුවන් ද පොඩ්ඩක් පරීක්ෂා කරලා බලන්න. මෝටර් රථයේ අලුත් වැඩියා කිරීමේ cost එක ගැන ඔබට පරීක්ෂා කරලා බලන්න පුළුවන්. The police promised to පොලිසිය පොරොන්දු වුණා. මොකක් කරන්නද? To look into පරීක්ෂා කරන්නට the vandalism in the neighborhood. neighborhood කියලා කියන්නේ Taman ජීවත් වෙන වටපිටාවේ අසල්වැසි වටපිටාවේ. මේ වටපිටාවේ අවට ප්‍රදේශවාසී අවට තියෙන මේ විනාශ කිරීම නාශකවාදය ගැන vandalism කියලා කියන්නේ විනාශ කර දැමීම ගැන පරීක්ෂා කරන්න පොලිසිය පොරොන්දු වුණා. දැන් උදාහරණයක් විදිහට as an example for an instance you live in a neighborhood and when you live in a neighborhood some people come at night to this area and they start drinking or using alcohol and other drugs. They harm the public and private properties. Right? People
harm the public property without any care or love or respect, then you lodge a complaint at the police station. Then the police will come and do something necessary, or they will make necessary recommendations, and they will make some suitable actions to stop this vandalistic behavior. The police promised අපි එන්නම් මහත්තයෝ බය වෙන්න එපා කියලා පොලිසියෙන් පොරොන්දු දුන්නා. Look into the vandalism in the neighborhood. මේ ප්‍රදේශයේ අර මිනිසු කරලා තියෙන නසාදවි විනාශ කර දැමීම් ගැන පරීක්ෂා කරන්න එන්නම් කියලා පොලිසිය පොරොන්දු දුන්නා. Let's look into, අපි පොඩ්ඩක් විමර්ශනය කරලා බලමු. Let's look into, let's කියන්නේ කරලා බලමු කියන දාද නේද? කරමු කියන දාද. යෝජනා කරනවා. shall be වගේම let's ටිකක් වෙනස්. let's look into finding a new restaurant. finding කියන්නේ හොයන එක, හොයන වැඩේ. අපි පොඩ්ඩක් හොයන එක බලමු අලුත් මේ කඩයක් රැයට කන්න. හරිද? ඕක තමයි සරල තේරුම. රැයට කන්න කඩයක් පොඩ්ඩක් හොයලා බලමු අපි. ඒක තමයි ඔක තේරුම. look into. දැන් මම මෙයාව දානවා කීප එකට. ඔබට පැහැදිලි කරලා දෙනවා මේක. in this essay I hope to, දැන් මොකද ලිව්වේ? සාමාන්‍යයෙන් මේ සැරේ උළවල් වලට එහෙම එන්න පුළුවන් රචනාවක් තමයි brain drain කියලා කියන්නේ. බුද්ධි ගලණය කියලා කියන්නේ. එතකොට මේ දීලා තියෙන ටොපික් එක එහෙම ටොපික් එකක් ආවොත් ලියන්න පුළුවන් සෙන්ටෙන්ස් එකක්, ඇද බාන්න පුළුවන්, පත බාන්න පුළුවන් සෙන්ටෙන්ස් එකක් තමයි මේ gediya පිටින් අමුවෙන් දීලා දෙන්නේ. In this essay මේ රචනාව ඇතුලේ I hope to look into the deepest solutions. ගැඹුරුතම විසඳුම්, deepest solutions that we can use to prevent brain drain. Vandalism ආවනම් prevent vandalism ඕන එක. මේ රචනාව ඇතුලේ මම බලාපොරොත්තු වෙනවා පරීක්ෂා කරන්න. To look into the deepest solutions. ගැඹුරුතම විසඳුම්. පතුලෙම තියෙන විසඳුම්. අභ්‍යන්තරයේම තියෙන විසඳුම්. The deepest solutions. Deep කියන්නේ ගැඹුරු කියන එක. එතකොට the කියලා දැම්මා superlative එක හැදෙනවා. Deep, est, deepest, ගැඹුරුතම විසඳුම්. මේව හදන්න ළමයි හරි ලස්සනයි. මම නම් මේක කොයිද ලෝකෙින්වත් කවමදාවත් අනුන්ගෙන් බලලා නෙමෙයි දන්නේ. මගේ මයින්ඩ් එකෙන් හදන ඒවා. මගේ මයින්ඩ් එක මම පෝෂණය කරගෙන තියෙන්නේ. ඒක ඔබත් කරන්න ඕනේ. ඔබ සහ මා දෙදෙනෙක්. නිසා දෙදෙනෙක් වුණාට එක පාවතේ ගියොතින් ඔබ සහ මා හමු වෙවි. හරිද? Not in physical life but in the life which we call intellectual. අපි අර සබුද්ධික කියලා හඳුන්වන මාවතේදී හම්බ වෙන්න පුළුවන් ළමයි එකම ට්‍රැක් එකේ. ඔබ maybe at the beginning of the lesson I said that you may be financially poor but you may be rich in your capability or your talents. ඔබේ දක්ෂතාව වලින් ඔබ පෝසත් වෙන්න පුළුවන්. ඔබේ ධාරිතාව කොච්චරද කියන එක මත. නිසා 10 11 වෙනකොට නිදි මත වෙන ඈනුන් යන හරිද බඩ ගුර ගාන එහෙම බෑ ළමයි. ඔළුව රිදෙන ඒව බෑ. ඒව දාන්න පසෙකට. Keep your weak points away. Make them go away from your life and start a new life. To start a new life, you have to think new. Alutin hitanda. Take phrasal verbs into your life and to the context of your English language. English භාෂා සන්දර්භයට පුරව ගන්න මේ phrasal verbs and practice alone. If you do not have a partner to talk in English or to practice English, just speak to yourself by looking at your eyes in the mirror. කණ්ණාඩියකින් තමන්ගේ ඇස් බලාගෙන හදවතින්ම තමන්ට ආදරය කරන ප්‍රධාන කෙනා වෙච්ච තමන්ට කතා කරන්න. එහෙම කතා කරන ළමයිට වරදින්නේ නැත. ඊට පස්සේ ලියන්න මේවා. දාලා sentences හදන්න. අවධානය දෙන්න. Pay your attention more than anything else to improving your skills. Like English language skills, phrasal verbs will play a vital role, a key role, an important role in your language life. භාෂා ජීවිතය තුළ අමුතුම වැඩ ටිකක් කරනවා මෙයා. In this essay, I hope to look into the deepest solutions that we can use to prevent brain drain. Brain drain එක නවත්තන්න පුළුවන් බුද්ධි ගලණය නතර කළ හැකි ගැඹුරුතම විසඳුම්. හරිද? Deepest solutions. මේ බුද්ධි ගලණය නවත්තන්න අපිට භාවිතා කළ හැකි that we can use to prevent vandalism. vandalism එක නවත්තන්න අපිට භාවිත කළ හැකි ගැඹුරුතම විසඳුම් හොයන්න මම බලාපොරොත්තු වෙනවා මේ රචනාව ඇතුලේ IELTS අයටත් මේ කාර්යය වැදගත්. This one is very important for the IELTS writings as well, to the advanced level writings, to the writings which we make normally for the O-level papers, but this is little bit advanced to writing the O-level essays. මේක ටිකක් O-level වලට ටිකක් ලොකු වැඩි වගේ. ඉතින් ලොකු වැඩි ඒවා බසන්න රචනාවලට
සමහර ළමයි ආසයි. ඒ නිසා ඔබට ඒ වගේ ගෙනහැර පාන්න පුළුවන්, ප්‍රතිහාරය පාන්න පුළුවන්. අපි යනවා ඉස්සරහට. when වගේ එකක් දාලා when we look into the දැන් මොකද ලිව්වේ? when we look into the main idea of the given theme දෙන ලද තේමාවේ පවතින ප්‍රධාන අදහස main idea එක අපි පරීක්ෂා කර බලනකොට it is clearly visible that පැහැදිලිවම දෘශ්‍යමාන වෙනවා. it is clearly visible පැහැදිලිවම දෘශ්‍යමාන වෙනවා. that කියන්නේ බව. මොකක්ද පැහැදිලිව දෘශ්‍යමාන වෙන්නේ? මොකක් බවද? some people use drugs සමහර මිනිස්සු මත්ද්‍රව්‍ය භාවිතා කරනවා to escape from the real life problems සැබෑ ජීවිතයේ ප්‍රශ්න වලින් escape පලා යන්න that they face daily ඔවුන් දෛනිකව මුහුණ දෙන්නා වූ සැබෑ ජීවිතයේ ප්‍රශ්න වලින් පලා යාමට ඇතැම් මිනිසු මත්ද්‍රව්‍ය භාවිතා කරන බවට it is clearly visible ඒ බව සක්සුදක්සේ පැහැදිලි වඩාත් සම්පූර්ණම් පැහැදිලි when we look into the main idea of the given theme දෙන ලද තේමාවේ තුලට අපි ගිහිල්ලා පරීක්ෂා කරලා බලනකොට එන ඔය වගේ ලියන්න පුළුවන් මේ ක ඇතුලේ ඊළඟට ගන්න කාරණාව තමයි come across කියලා කියන්නේ හම්බ වෙනවා meet කියන එක නැති වෙච්ච දෙයක් වෙන්න පුළුවන් මගේ හරුණු යාළුවෙක් වෙන්න පුළුවන් ඔබගේ පරණ කවුරු හරි වෙන්නත් පුළුවන් come across හරිද come across හරහට යනෝ නෙමෙයි come across කියලා කියන්නේ හොයා ගන්නවා හෝ හමු වෙනවා meet කියන එක අතීත තමයි came across I came across an old photo while cleaning my room මම්මගේ කාමරේ සුද්ධ කරන අතරේදී while cleaning my room I came across an old photo මට පරණ ඡායාරූපයක් හම්බුණා මම්මගේ කාමරේ සුද්ධ කරද්දී some students they do not pay attention to cleaning their rooms someone else is hired to do that work for him or her normally mothers do it for their kids but for you never let your parents sweep your room just do it by yourself and be independent then your actions can make you independent one day she came across a great deal on a used car ඇයට හම්බ වුණා මේ මරු ගනුදෙනුවක් මොකක් සම්බන්ධවද භාවිතා කරන ලද මෝටර රථයක් සම්බන්ධව ඇයට හම්බ වුණා නියම මොකද්ද great deal කියන්නේ නියම ගනුදෙනුවක් have you ever come across ඔයාට කවදා හරි හම්බ වෙලා තියෙනවද such an interesting book before මීට පෙර before මේ වගේ සුන්දර පොතක් රසවත් පොතක් ඔබට හම්බ වෙලා තියෙනවද have you ever come across අර ලස්සන මේ පැටර්න් එක ඔයාට කවදා හරි හම්බ වෙලා තියෙනවද have you ever come across such an interesting book before we came across අපිට හම්බ ඉන්දි හරිද අපිට හම්බ වුණාලු සමහර ඇතැම් පරණ come across came across කියන්නේ පරණ හම්බ වුණ document set එකක් he came across a rare coin during his travels ඒ කියන්නේ මේ අනාතරේ ඔහුගේ සංචාරය අතරදී ඔහුට හම්බ වුණා a rare coin කියලා කියන්නේ දුර්ලභ කාසියක් කියන එක මම මෙයා දාලා ඉක්මනට කියලා දෙනවා තව එක්කෙනෙක්ව පැහැදිලි කරන්න කලින් මෙයා තියෙන come across කියලා කියන එක සම්බන්ධව පැහැදිලි කරනවා මෙන්න මෙහෙමයි when we මොනවා කරනකොටද අපි when we look for ඒ කියන්නේ අපි හොයනකොට when we look for මොකද්ද මේ ලියන්නේ when we look for a meaning අපි හොයනකොට when we look for a meaning අපි අර්ථයක් හොයනකොට මේ අපේ මානව ජීවිතයට when we look for a meaning to our human life ඉලක්කමාවක් දාලා තියෙනවා මේ conjunction එක දැනගන්න ඕන dependent clause එකට තමයි මම මේක දැම්මේ when we look for a meaning to our human life අපේ මානව ජීවිතයට මොකක් කරනකොටද අපේ මානව ජීවිතයට when we look for a meaning to our human life we will come across අපිට හම්බ වේවි a real answer to that problem in the future ඒ ප්‍රශ්නෙට සැබෑ උත්තරයක් අපිට අනාගතයේදී හම්බ වෙනවා කියන එක තමයි කියන්නේ ඊට පස්සේ she came across a great deal on a used car කියන එක මම කියලා දුන්නා ඊට පස්සේ තව example එකක් කියලා දෙන්නම් මේකකින් පල්ලෙහාට බයින්න කලින් මට ගිය සතියේ කාංචනාව හම්බ වුණා I came across කාංචනා last week ඔයා ඒක හෙව්වොතින් if you search for it ඔයා එහෙම නැත්නම් if you search for it ඒක තමයි ගැලපෙන්නේ ඉගෙන එකක් නාන්න පුළුවන් ඔයා ඒක හෙව්වොතින් if you search for it you will come across it පැහැදිලි
ඔයා හෙව්වොත් ඒක ඔයාට ඒක හම්බ වේවි අනපේක්ෂිත මුණ ගැහිවි. වර්ක්අවුට් කියලා කියන්නේ මේක මේ ජිම් එකට එහෙම යන අය දන්නවා වර්ක්අවුට් එක කියලා කියන්නේ වැඩ කරන්න තියෙන ක්‍රමේ ව්‍යායාම ටික කරන්න තියෙන විදිය. වර්ක්අවුට් ගැටලුවක් විසඳනවා හෝ විසඳුමක් සොයා ගන්නවා. එන්නේ we need to work out a plan. ඒ කියන්නේ අපි මේ සැලසුමක් හොයා ගන්න ඕන. work out a plan. we need to work out a plan. මොකටද? for the upcoming project. upcoming කියලා කියන්නේ උඩ එනව නෙමෙයි. ඉදිරියේ එන කියන එක. ඉදිරියේ එන ව්‍යාපෘතිය සඳහා අපි මොකක් කරන්න ඕනද? we need to work out a plan. විසඳුමක් work out කර ගන්න ඕනේ. හොයා ගන්න ඕනේ, හදා ගන්න ඕනේ, විසඳා ගන්න ඕනේ. can you help me work out this math problem? මට මේ ගණන් ප්‍රශ්නේ විසඳ ගන්නට ඔයාලට පුළුවන්ද මට උදව් කරන්නට? they were able to ඒගොල්ලොන්ට පුළුවන් වුණා work out their differences and become friends again. ඒගොල්ලොන්ට පුළුවන් වුණා ඒගොල්ලොන්ගේ වෙනස්කම් විසඳ ගන්න. work out their differences එයාලා ගාව තිබිච්ච වෙනස්කම් විසඳ ගන්න පුළුවන් වුණා සහ become friends again නැවත යාළුවන් බවට මිතුරන් බවට පත් වෙන්න පුළුවන් වුණා. ඒ කට්ටිය තමන් ගාව තිබිච්ච වෙනස්කම් විසඳගෙන. let's work out අපි මොකක් කරනවද? විසඳගමු. එහෙම නැත්නම් නිර්මාණය කරගමු, හදාගමු. let's work out a schedule. එහෙම නැත්නම් schedule that works for everyone. හැම කෙනාටම බලපාන, හැම කෙනාටම වැඩ කෙරෙන, හැම කෙනාගේ ළඟදීම ක්‍රියාවට නැංවෙන විදිහේ schedule එකක්, එහෙම නැත්නම් schedule එකක් හදාගමු. with determination and effort. ඒ කියන්නේ අදිෂ්ඨානය සහ උත්සාහය සහිතව things will work out in the end. හැමදේම හොඳ විදියට විසඳේවි. things will work out in the end. අවසානයේදී හැම දෙයක්ම හොඳ විදියට සිද්ධ වේවි කියලා තමයි මේ phrasal verb එකකින් කියන්නේ. workout කියන එකේ ඊළඟ example එක මම කියනවා they were able to work out their differences and become friends again. they were able to කියන්නේ ඒගොල්ලොන්ට පුළුවන් වුණා. මොකක් වුණාද? පුළුවන් වුණා. work out their differences. ඒ කියන්නේ ඒගොල්ලොන්ගේ වෙනස්කම් විසඳ ගන්න. work out their differences. ඒගොල්ලෝ අතර තිබිච්ච මේ වෙනස්කම් නොගැලපී මත ගැටීම් ඒ differences විසඳ ගන්න ඒගොල්ලොන්ට පුළුවන් වුණා. සහ යාළු වෙන්න පුළුවන් වුණා. ආපහු නැවත මිතුරෝ වෙන්න පුළුවන් වුණා. let's work out a schedule. ඒ කියන්නේ එහෙම නැත්නම් a schedule that works for everyone. හැම කෙනාටම වැඩ කරන, හැම කෙනාටම සාධාරණව ක්‍රියාත්මක වෙන විදිහේ වැඩසටහනක් let's work out. අපි හදාගමු. let's work out. let's work out a schedule that works for everyone. with determination අදිෂ්ඨානයෙන් සහ effort කියලා කියන්නේ උත්සාහයෙන්. with determination and effort අදිෂ්ඨානයෙන් සහ උත්සාහයෙන් things will work out in the end. ඒ කියන්නේ අන්තිමේදී දේවල් විසඳෙනවා. මම මේක දාලා තව example set එකක් කියලා දෙනවා. ඔයාගේ writings ලස්සන කරන්න. ඔයා හිතනවා O level exam එකට writing එකක් මොකක් හරි ලියනවා 16 වෙනි ප්‍රශ්නෙට එන. එහෙම නැත්නම් විභාගයේ ඕන exam එකේදී හරි විභාගයට එන dialogue එකක් ලියනවා. එහෙම නැත්නම් speech එකක් ලියනවා කියලා හිතමු. let's assume that, imagine that you are writing a speech for the exam. Okay, not delivering a speech. I think ඒකෙදි කියත හැකි I think we should lay out කරනවා කියන්නේ අර lay out මොකද්ද? I think we should lay out a proper plan to work out the problems we face in our academic life. අපේ අධ්‍යාපනික ජීවිතය ඇතුලේ academic life එකේ ඇතුලේ education life නෙමෙයි ළමයි මේ academic life මම හැමතිස්සෙම මේක 3-4 පාරක් repeat කරන්න ඕනේ නෑ නේ මේක දෙල් lesson එක හදලා තින්නේ advanced writings හදාගන්න. I think we should lay out a proper plan. අපි විධිමත් සැලසුමක් අපි ඇති කරන්න ඕනි. lay out කරනවා කියන්නේ ඇත්තටම ඇති කරනවා කියන එක හදා ගන්නවා කියන එක. එතකොට I think we should lay out a proper plan. අපි විධිමත් සැලසුමක් හදා ගන්න ඕනි මං හිතන්නේ. to work out කියන්නේ විසඳ ගන්නට the problems we face in our academic life. අපේ අධ්‍යාපනික ජීවිතය ඇතුළේ අපි මුහුණ දෙන ගැටලු විසඳ ගන්න අපි නිසි සැලසුමක් හදා ගන්න ඕනි. ඒ නිසා මේ කතා කරන්නේ ඔයාගේ writings හදා ගන්න ප්‍රශ්න තියෙන අයට
ඒ writings විසඳ ගන්න phrasal verbs වලින් solution එකක් දෙන්නයි මේ lesson එක නිර්මාණය කරන්නේ. එතකොට මේ lesson එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා කොයි විදිහටද phrasal verbs දාලා ඔබගේ රචනා සහ අනිකුත් සියලුම writings ලස්සන කරගන්නේ ඇඩ්වාන්ස් කරගන්නේ කියන එක මේ අතිශය වටිනා lesson එකක්. නිසා එක දිගට skip කරන්න නැතුව මම යෝජනා කරනවා දෙතුන් පාරක් මේක බලන්න කියලා. බලන එක ඇතුලේ ඔබට ස්වර්ණමය දේවල් හම්බ වෙන්නේ. ඊළඟ example එක මම දෙනවා ඔයාලට මෙන්න මේ විදිහ එකක්. It is ඒ කියන්නේ මොකද්ද? It is crucial to. ඒ කියන්නේ it is important කියන එක. It is crucial to work out wisely. ඒ කියන්නේ ඥානවන්ත ලෙස විසඳ ගන්න එක හොඳයි. It is crucial to work out wisely everything that causes path. අපේ පාරේ පාත් එක්ක කියන ළමයි මේ අඩිපාර පාර කියන එක පාර රෝඩ් කියන එක තමයි. අපේ පාර මත තියෙන ප්‍රශ්න පාර මත ප්‍රශ්න ඇති කරන causes problems on our path. අපේ මාර්ගය මත ප්‍රශ්න ඇති කරන හැමදේම everything that causes problems on our path කියලා කියන්නේ අපේ මාර්ගය මත ප්‍රශ්න ඇති කරන. ඒ කියන්නේ ගෙදරට යන පාරේ ප්‍රශ්න ඇති කරනවා කියන එක නෙමෙයි. මේ කතා කරන්නේ ඔබගේ අනාගතය අධ්‍යාපනික ගමන ජීවන ගමන වෙන මොනවා හරි ගමන් තියෙනවනේ. අන්න ඒ ගමන් යන පාර. ඒක is not a physical road. It is crucial to work out wisely everything that causes problems on our path කියන sentence එක දැක්ක ගමන් මේක check කරන supervisor ඉතන මේ ළමයාගේ language skill එක භාෂා භාවිතය හරිම advanced හරිම ලස්සනයි සුන්දරයි සුගම්‍ය නම්‍යශීලී මනෝරම්‍යයි කියලා. ඉතින් ඒ නිසා ඔයාගේ writing එකට ගොඩක් ලොකු attention එකක් අවධානය ලැබෙනවා. ඒ වගේම ඒක දීප්තිමත් writing එකක්. ඔයාගේ personally ඔයාට මේක සම්බන්ධයෙන් සතුටු වෙන්න පුළුවන් මේවා ඉගෙන ගත්තොත්. It is crucial to work out wisely everything that causes problems on our path. මේවා හදන්න try කරන්න කියන එක තමයි යෝජනා කරන්නේ. මම මේකට තව අමතර example එකක් මේ විදිහට දෙනවා. Let's කියන එක වගේ එකක් දාලා let's work out to find. ඒ කියන්නේ let's work out. එතකොට මම මේ work out වලට දෙන තීරම තමයි මෙතනදී උඩ දීපු විසඳනවා හෝ විසඳුමක් හොයා ගන්නවා කියන එකට අමතරව වැඩ කරමු කියන එක. හරිද? Let's work out to find a solution. Water contamination අන්තිමට දැම්මේ මේ විදිහට let's work out to find a final solution. අපි ක්‍රියාවට නංවමු. ක්‍රියාවට සිංහලට ගන්න කොහොමද මේක? අපි ක්‍රියාත්මක තලයට එමු to find a final solution. අවසන් විසඳුමක් හොයා ගන්නට අපි ක්‍රියාත්මක තලයට එමු. Let's work out to find a final solution for environmental pollution. පරිසර දූෂණය සඳහා සහ water contamination ජල දූෂණය සඳහා. මේ ජල දූෂණය සහ පරිසර දූෂණය සඳහා අවසාන විසඳුමකට එන්න අපි වැඩ කරමු. ක්‍රියාත්මක තලයට එමු. අවසාන විසඳුමක් හොයා ගන්නට to find a final solution for environmental pollution and water contamination. වචන නම් දැනගන්න ඕන පැටවුනේ. නැත්තම් ඔබගේ ගමන වැඩක් නැති වෙනවාමයි. නිසා නිතරම දන්නේ මම අර කලින් කියලා තියෙනවා help, run, cut, jump, eat, love, touch ඔය වගේ පොඩි පොඩි ක්‍රියාපද වලින් නම් ඉංග්‍රීසි ලියන්නේ හැමදාම. ඔබ ග්‍රේඩ්ස් වලින් ඉස්සරහට ගියාට වැඩක් නැත. ඕකේ. අර දන්න කියන ක්‍රියාපද ටිකක් තියෙනවනේ හැමදාම. මේ ඔය කියන help වගේ ඒවා I help, like වගේ ඒ වයිම නම් හිර වෙලා ඉන්නේ හැමදාම ඔබගේ භාෂාව. කොච්චර පන්ති ගියත් කොච්චර ඉස්කෝලේ ගියත් කොච්චර භාෂා පොත් කියුවත් වැඩක් නැහැ. ඔබ රීප්ලේස් කරන්න දන්නේ නැත්නම් මේ ක්‍රියාපද දාලා writings හැඩ කරගන්න. ඒ වගේම මේක වැදගත් වෙනවා. phrasal verbs මෙහෙම ස්ටඩි කරන එක වැදගත් වෙනවා. ඔබට කියවන්න හම්බ වෙන එකක ඔහොම දෙයක් තිබ්බොත් ඔයා it is crucial to work out කියලා කියන එක දැක්කම ළමයා හිතන work කියන්නේ වැඩ කරනවා කියලා. out කියන්නේ එළියේ වගේ එකක්. එහෙම හිතින් දාලා මේක කියවන්න try කරනවා. ඒ නිසා phrasal verbs දන්නවා නම් මෙහෙම කියන්නේ නැහැ. මේකේ සම්පූර්ණ තේරුම දන්නවා. ඒ කියන්නේ විසඳනවා කියන එක. එකක්. එක තේරුම විසඳනවා. අන්තිම තමයි වැඩ කටයුතු සිදු කරනවා ක්‍රියාත්මක තලයට ගේනවා වගේ අදහසක්. layout ඔය නම් මේක උඩම තියෙන එක. ඒ නිසා මේ ඔබගේ කියවීම සුන්දර කරනවා, අවබෝධය පුළුල් කරනවා, භාෂා ඥානය ඒ භාෂා කෝෂ්ඨාගාරයේ ඔබගේ ඔළුව ඇතුලේ තියෙන ඒක විස්තෘත කරනවා, පුළුල් කරනවා, expand කරනවා. ඒ ඇති කිව්වා. ඊළඟ phrasal verb එකට බහින්න හදන්නේ මොකද්ද ඊළඟට තියෙන්නේ කියලා මම ඔබට පෙන්නනවා. bring about කියලා කියන්නේ යමක් සිදු වෙන්න cause වෙනවා, හේතු වෙනවා කියන එක. bring about හරි. bring නම් ගේනවා. about කියන එක වෙනම ගත්තොත් මොකද්ද? ගැන වගේ එකක්. ගැන පමණ විතර වටේ වගේ තේරුම් තියෙනවා about වල. හැබැයි bring about දෙන්න එකට තියලා කසාද බැඳුවට පස්සේ මොකද්ද තේරුම? එහෙන් දෙන්න එකට තියලා එකතු කරනවා නේ එකත් බලලා. bring about යමක් සිදුවීමට හේතු වෙනවා. මොනවද මේකේ තේරුම? යමක් සිද්ධ වෙන්න හේතු වෙනවා. her hard work ඇයගේ මහන්සි වී කරපු වැඩ her hard work brought about හේතු වුණා
හරිද? හේතු වුණා positive changes in the company. ඒ කියන්නේ ආයතනය තුල ධනාත්මක වෙනස්කම් වලට. Her hard work brought about positive changes in the company. එහෙම නැත්නම් මේකට තව තේරුමක් මම සිංහලෙන් කියන්නම්. මෙන්න මෙහෙම එකක්. රැගෙන ආවා. හරිද? රැගෙන වෙන brought කියන්නේ ගේනවනේ. රැගෙන ආවා වගේ අදහසක් ගත්ත හැකි. ඕනම නම් තව අයට ලේසි කරලා දෙන්න. හේතු වෙනවා ඇත්තට මේකේ cause කියන එක තමයි මේකට similar word එක synonym එකක් විදිහට දෙන්නේ language එක ඇතුලේ. Her hard work caused positive changes in the company කියනවා ඔකලා සමානයි. cause කියන්නේ හේතු වෙනවා. Her hard work caused එහෙම නැත්නම් her hard work brought about bring about වල අතීතය brought about positive changes in the company සමාගම ඇතුලේ ධනාත්මක වෙනස්කම්. The new policy අලුත් ප්‍රතිපත්තිය ඊළඟ sentence එක. The new policy brought about හේතු වුණා. අලුත් ප්‍රතිපත්තිය හේතු වුණා මොනවටද? A significant increase in productivity. A significant increase. again significant increase එකක් කියලා කියන්නේ වැදගත් ඉහළ යාමක්. A significant increase වැදගත් ඉහළ යාමක්. In productivity කාර්යක්ෂමතාවය තුල. නැත්නම් මේ ඵලදායීතාවය තුල කාර්යක්ෂමතාවය නෙමෙයි මේක ඵලදායීතාවය. productivity එක. ඵලදායීතාවය තුල වැදගත් ඉහළ යාමක්. කියන්නේ එළියට විෂදවන කැපී පෙනෙන වෙනස්කමක් ඉහළ යාමක් ඇති කළා. එහෙම නැත්නම් එහෙම වෙන්න හේතු වුණා. The new policy අලුත් ප්‍රතිපත්තිය. ආයතනයේ තියෙච්ච අලුත්ට ගෙන ආපු අලුත් ප්‍රතිපත්තිය. එහෙම නැත්නම් පාසලට ගෙන ආපු අලුත් ප්‍රතිපත්තිය ගැන අපි මේ කතා කරන්නේ. Education වලට පුළුවන් bring about කියලා කියන්නේ හේතු වෙන්න positive changes in society කියන එක හරි ලස්සන sentence එකක්. මේක හදාගත්තේ bring about කියන phrasal verb එක දාලා පළමු රචනා හදමු මේක දාලා ලියමු. bring about හේතු වෙනවා cause වෙනවා කියන එක. Education can bring about positive changes in society. Thinking positively ධනාත්මක ලෙස හිතන එක can bring about අන්න ඒකට පුළුවන් හේතු වෙන්න many changes in your personal life. ඔබේ ජීවිතය ඇතුලේ බොහෝ ධනාත්මක වෙනස්කම් කරන්න. Teamwork can bring about successful outcomes in projects. කණ්ඩායම් ක්‍රියාකාරකම් වලට එහෙම නැත්නම් සමූහයක් විදියට වැඩ කරන එක ටීම් වර්ක් එකට පුළුවන් bring about එකිනෙකාගේ කකුලෙන් අදින්න නැතුව අනිකාව තල්ලු කරන්න නැතුව අන්න එහෙම කරන ටීම් වර්ක් වලට පුළුවන් වැඩවලට පුළුවන් successful outcomes gained. ඒ කියන්නේ සාර්ථක ප්‍රතිඵල. outcomes කියලා කියන්නේ එළියට යනව නෙමෙයි. out කියන්නේ නිකන් එළිය වගේ come කියන්නේ එනවා. එළියේ ඉඳන් එනව නෙමෙයි. outcome කියන්නේ results කියන එක. results ප්‍රතිඵල. outcomes වලට සමාන වචන කියන්න. එකක් results එකක් තමයි after maths කියලා කියන්නේ ප්‍රතිවිපාක කියන එක. outcomes ප්‍රතිඵල. okay in projects ව්‍යාපෘති ඇතුලේ සාර්ථක ප්‍රතිඵල ඇති කරන්න පුළුවන් කණ්ඩායම් ක්‍රියාකාරකම් වලින්. ඒ කියන්නේ මේ ටීම් කණ්ඩායමක් විදියට වැඩ කිරීමෙන්. ටීම් වර්ක් එකට සිංහල අදහසක් මම කියන එකේ කණ්ඩායම් ක්‍රියාකාරකම් නෙමෙයි ටීම් වර්ක් එකක් කියලා කියන එකේ සිංහල අදහස විස්තර කරන්නම්. දන්නව ළමයි ගොඩක් අය මේක. ටීම් වර්ක් එකක් කියලා කියන්නේ අපි හැමෝම එකිනෙකව පහත් කරන්නේ නැතුව අනිත් කෙනාගේ දායකත්වය අරන් ටීම් එකක් විදියට ඉස්සරහට යන එක. අන්න ඒක ටීම් වර්ක් කියන්නේ. ටීම් වර්ක් can bring about successful outcomes in projects. Small actions චූටි ක්‍රියා තියෙනවානේ අපි කරන can bring about big changes in community. In the community කියලා කියන්නේ ජන සමාජය තුල. ජන සමාජයට තමයි community කියලා කියන්නේ. ජන සමාජය ජනතාව ජීවත් වෙන මේ society එකේ ජන සමාජය in the community. මේ ජන සමාජය ඇතුලේ ලොකු වෙනස්කම් big changes කරන්න පුළුවන්ලු මොනවටද? පුංචි ක්‍රියාකාරකම් කරන්න දානවා. මේක පොඩි small action එකක්. ඒකට පුළුවන් ලොකු වෙනස්කම් කරන්න. පාරේ සිංගමෙන් යදින මිනිසෙකුට මේක පොඩි කතාවක් නේ කියන්නේ. ඔබගේ දැනුම වැඩි කරගන්නත් ඕන ලෙසන් එක යන අතරේ කිව්වේ නෑනේ. ඔයා දන්නවා චීන ජනරජයේ චීන සමූහාණ්ඩුවේ නිර්මාතෘවරයා විදිහට සැලකෙන පුද්ගලයා වන්නේ මට මතක විදිහට නම වැරදි නම් සෝරි ඕකේ මාවෝ සේතු. හරිද? මාවෝ සේතුන් කියන ඒ නායකයා චීනයේ මෙච්චර බලවත් රටක් නිර්මාණය කරන්න මුල් වෙච්ච මාවෝ සේතුන් කියලා කියනවා. එක තැනකදී මට පාරේ ඇවිදගෙන යනකොට දුප්පත් මගියෙක් හම්බ වුණොතින් මං එයා මගේ මාළු ඉල්ලුවොතින් ආහාරයට මං එයාට මාළුවෙක් දෙන්නේ නැහැ. මං එයාට දෙන්නේ බිලි පිත්තක් කියලා. ඒකින් අදහස් වෙන්නේ මොකද්ද? ඉතින් අදහස් වෙන දේ තමයි ඔය දැනටමත් තේරෙනවත් ඇති. හම්බ කරන් කන ක්‍රමවේදයක් දෙන එක තමයි වැදගත්. බඩට
ආල් කොටයක් දීලා ඡන්දේ ඉල්ලන ලංකාවේ දේශපාලඥයන්ට මේක හරි වැදගත්. ලංකාව ලෝකයේ අන්තිමට බහින්නත් චීනයේ ලෝකයේ එකට එන්නත් ආර්ථික වේගය ඇති ඕව බලපහම. රයිට් මම මේ කියලා දෙන්නේ චූටි ඇක්ෂන් එක. කෙනෙකුට බිලී පිත්තක් දෙන එක. ඒ රටේ කල්චර් එකට අනුව බිලී පිත්තක්. අපේ නම් හාල් ඇට ටිකක්, වී ඇට ටිකක් වපුරන්න පොඩි කුඹුරු කෑල්ලක්, ඒ වගේම උදැල්ලක්, ඒ වගේම අදාළ වපුරන්න ඕනි කරන ශ්‍රමය පොඩ්ඩක් යන්ත්‍රානුසාරයෙන් කරනවා නම් ටිකක් ඒවට ඕන කරන තාක්ෂණික දැනුම සහ පොඩි පොඩි ප්‍රාග්ධන උපකාර ටිකක් පොඩි පොඩි ඇක්ෂන්ස් ටිකක් තියෙනවා නම් ලොකු වෙනස්කම් සමාජය ඇති කරන්න පුළුවන්. හිඟා කෑමට වඩා වගා කරන කණේක උතුම් කියලා සමාජය ඇති කරන්න පුළුවන්. ඕකේ. ඒ වගේම ලෝකයේ බ්‍රෑන්ඩඩ් කියලා හඳුන්වන ලෙඩ රෝග සහිත ආහාර පාන අනුභව කරලා හෙල්දි ෆුඩ් කියන එක නොගෙන නිකන් වෙළඳ දැන්වීම් වල ක්‍රිකටර්ස්ලා ජනප්‍රිය තරුපෙණී ඉන්න දේවල් කාලා බඩට දාලා ඔබ ජීවිතේ විනාශ කරගන්නට වඩා කොළකැඳ ටිකක් අම්මා හදලා දෙන බොන එක සැපය. ඒ වගේ ස්මෝල් ඇක්ෂන්ස් වලින් පුළුවන් පුතා ලෝකේ ජන සමාජයක් වෙනස් කරන්න. ඒ වගේම තව එක ධනාත්මක පොඩි කතාවක් කියනවා. එංගලන්තයේ හිටිය එක සාමිවරයෙක් ඔහු මැරෙන වෙලාවේ ලියනවා මැරෙන වෙලාවට ඔන්න මෙන්න තියලා ටිකක් දින දෙක තුනක් තියලා එයාට හිතෙන තමන්ගේ කොත හදන්න මැරෙන තැන වල දාන තැන මිනි වල හදන්න පොඩි සිමෙන්තියෙන් මෙන්න මෙහෙම එකක් ලියලා එයා ලියන්න කියනවා තමන්ගේ ඒ මිනි වල නිර්මාණය කරන මිනිසයාට මා කුඩා කල මට මගේ ලෝකය වෙනස් කිරීමට අවශ්‍ය විය. නමුත් මට ඒ කළ නොහැකි විය. මා තරුණ වියට පත්වන විට මට මාගේ රට වෙනස් කිරීමට අවශ්‍ය විය. නමුත් මට ඒද කළ නොහැකි විය. ලෝකයේද රටද යන දෙකම වෙනස් කළ නොහැකි වූ නිසා මම මගේ ගම වෙනස් කිරීමට උත්සාහ කළෙමි. එවිට මා මැදි වියේය. මට ඒද කළ නොහැකි විය. මා මහලු වූ විට මට මාගේ ගම වෙනස් කිරීමට නොහැකි නිසා මම මා ජීවත් වන වීදියේ මිනිසුන්ගේ චර්යා වෙනස් කිරීමට තීරණය කළෙමි. නමුත් මට ඒද කළ නොහැකි විය. අවසානයේ මොහොතේදී මා පිටින් විට රෝගාතුරු වන විට මාරයාමා කැඳවන බව දැනගත් මා කර කියන්නේ මේ මාරයාමා කැඳවන බව දැනගත් විට මම මාගේ පවුලේ අය වෙනස් කිරීමට උත්සාහ කළෙමි. නමුත් මට එයද කළ නොහැකි විය. දැන් මා මිය යාමට ඉතා ආසන්නය. දැන් මට මෙසේ සිතේ. පළමුව මා වෙනස් වී අනතුරුව මාගේ පවුලේ අය වෙනස් කොටගෙන එම ආදර්ශයෙන් මාගේ වීදියද ඉන් අනතුරුව ගමද ගම ඔස්සේ රටද වෙනස් කරා නම් ලෝකයද මට වෙනස් කළ නොහැකිව තිබුණා යැයි කාට නම් කිව හැකිද කියලා ඔහුගේ එකේ ලියනවා. ඉතින් පහුවදා ඔහු මැරෙනවා. එහෙම වුණාට ඔබට එකින් ගන්න තියෙනවා කතාවක්. මොකක්ද ඒ ගන්න තියෙන කතාව? ස්මෝල් ඇක්ෂන්ස්. ඉස්සෙල්ලා තමන් වෙනස් කරගන්න ලොකු වැඩ කරන්න යන්න කලින් පොඩි වැඩ කරලා පටන් ගන්න. Small actions can bring about changes in the community කියන එක දැක්කම මට ඔක මතක් වුණා. ඒ නිසා කිව්වා. එහෙම කිව්වාම දැන් අපි අලුත් එකකට යනවා. break down කියලා කියන්නේ පුතා ක්‍රියාකාරීත්වය නවත්තනවා. එහෙම නැත්නම් අසාර්ථක වෙනවා. එහෙමත් නැත්නම් කුඩා කෑලි වලට කඩනවා කියන එක. දැන් රචනාවක වගේ ගත්තනම් ඕක කුඩා කෑලි වලට කඩනවා වගේ තේරුමක් ගත හැකියි. මම ඒක දැන් කියලා දෙනවා. break down ක්‍රියාකාරීත්වය නවත්තනවා. එහෙම නැත්නම් අසාර්ථක වෙනවා. වගේ තේරුමකට අමතරව තව ඒවට ගත හැකි. එක්සැම්පල්ස් ටික බලමු පොඩ්ඩක්. The car broke down. කාර් එක ඒ කියන්නේ ක්‍රියාකාරීත්වය යන හිටියා. කාර් එක කැඩුනා. On the way to the airport. On the way කියන්නේ යන ගමන් මගදී. To the airport එකට යන මගදී කාර් එක කැඩුනා. The printer එක මුද්‍රණ යන්ත්‍රය broke down කියන්නේ කැඩුනා. In the middle of කියලා කියන්නේ මැද්දේදී. In the middle of printing මුද්‍රණ කටයුත්තක් කරන මැද්දේදී කැඩුනා. The document එක එහෙම නැත්නම් ලියකියවිල්ල ලේඛනය ලියකියවිල්ල මුද්‍රණය කරන ඒ අතරමැද්දේදී in the middle of printing the document මුද්‍රණ යන්ත්‍රය කැඩුනා. I am worried that the old computer will break down soon. මේ පරණ පරිගණකය ඉතා ඉක්මනින් කැඩී යාවි වැඩ කරන එක නතර වේවි කියලා මම පොඩ්ඩක් දුකින් ඉන්නේ. I am worried. Communication can break down. මේ sannivedanaya කියන එකට පුළුවන් break down කරන්න. හරි? sannivedanayට පුළුවන් break down කරන්න if there is a lack of clarity. මම මේ break down කියන එකට තව පොඩි කැලලක් දානවා මේක ලස්සන කරන්න. sannivedanaya කියන එකට බිඳ වැටෙන්න පුළුවන් පැහැදිලි භාවයෙහි හිඟයක් තියෙනවා නම්. if there is a lack හිඟයක් තියෙනවා නම් of clarity පැහැදිලි භාවයෙහි වෙනසක් තිබේ නම් sannivedanayට පුළුවන් බිඳ වැටෙන්න. communication can break down
කියන එක ඉස්සරහට මම දානවා මෙන්න මේ පදය. relationships. communication can break down relationships. sannivedanayata පුළුවන් බිඳවට්ටන්න සබඳතා මොනවද තියෙනවද? if there is a lack of clarity. එර කරන sannivedanayehi මොනවා හරි අපැහැදිලිතම් clarity එකක් නැත්තම් ඒක හිඟයි නම් පැහැදිලිභාවයේ හිඟයි නම් sannivedanaya ඇතුලේ තියෙන ඔබ අනිකා සමග කතා කරන භාෂාවේ තියෙන sannivedanයේ තියෙන හිඟකාමයක් තියෙනවා නම් ඒකට පුළුවන් සබඳතා පවා කඩලා දාන්න. හරි. ඊළඟ එක don't panic. කුලප්පු වෙන්න එපා. කලබල වෙන්න එපා. don't panic. if things break down. දේවල් වල ක්‍රියාකාරීත්වය නවතිනවා නම් එහෙම නැත්නම් නවතිනවා නම් කලබල වෙන්න එපා. we can always find a solution. අපිට පුළුවන් නිතරම විසඳුමක් හොයාගන්න. we can always find a solution. අපිට පුළුවන් නිතරම විසඳුමක් හොයාගන්න. ලස්සනයි නේද? ලස්සනයි මේවා. එහෙම තමයි ඉගෙන ගන්න ඕන. break down. මම මේක දාලා දැන් අර වෙන අර්ථයකින්. ඒ තමයි ඊළඟට දැන් මේ මම දෙන උදාහරණ තව ටිකක් live එකේ දෙන class එකේ දෙන උදාහරණ කියන්නේ. ඒ අතර දෙන එකක් තමයි වාට break down කියන එකට මම දෙනවා කොටස් වලට කඩනවා. divide කියන එක. you can. ඔයාට පුළුවන් break break you can break down. you can break down this topic. ඔයාට පුළුවන් break down කරන්න මේ මාතෘකාව into 3 major parts. major කියන්නේ main කියන එක ප්‍රධාන කොටස් තුනකට ඔයාට පුළුවන් මේ මාතෘකාව කඩා ගන්න. okay? ඔයාට පුළුවන් මේ මාතෘකාව ප්‍රධාන කොටස් තුනකට කඩන්න. we can බලන්න දැන් දුන්න උදාහරණය. we can break down the disadvantages of using AI technology. අපිට පුළුවන් කෘත්‍රිම බුද්ධිය හේවත් artificial intelligence එහෙම නැත්නම් කෘත්‍රිම බුද්ධිය ඒ කියන තාක්ෂණ වේදය භාවිත කිරීමේ අවාසි disadvantages of using AI technology. අන්න ඒක we can break down අපිට පුළුවන් කඩා ගන්න into several factors. into කියන්නේ තුලට, several කියන්නේ කිහිපයක්, factors කියන්නේ කාරණා කිහිපයක් තුලට අපිට මේක කඩා ගන්න පුළුවන් මේ topic එක. number 1 is කියලා පළවෙනි එකට බහිනවා. එහෙම රචනාවල බහින්න පුළුවන්. ඊළඟ එක්කෙනා තමයි put forward කියලා කියන example එක. ඒකට අදාළ කරන phrasal verb එකට දාන්න examples කතා කරන්න හදන්නේ. put forward කියලා කියන්නේ මොකක් හරි දෙයක් මේ යෝජනා කරන අදහසක් වගේ දෙයක් ගේනවා. හරිද? මේකේ අතීතයත් put forwardම තමයි. She put forward a new idea for the marketing campaign. Marketing campaign කියලා කියන එක ගොඩක් රස්සා කරන අය එහෙම දන්නවා. marketing campaign එක කියලා කියන්නේ සරලව ගත්තොත් මොනවා හරි ආයතනයක් ගත්තොත් විශ්වවිද්‍යාලයක් වගේ ගත්තොත් අලුතෙන් ළමයි බඳවාගෙන තමන්ගේ විශ්වවිද්‍යාලයේ ආදායම් වැඩි කර ගැනීමට කරන ඒ ව්‍යාපෘතිය කැම්පේන් එක. ප්‍රචාරණය. marketing campaign එක වෙළඳ ප්‍රචාරණය කියලා හිතා ගන්නකො නිකන් සරලව දැන් තේරෙන්නේ නැති පොඩි ළමයෙක්. She put forward a new idea for the marketing campaign. ඇය ඉදිරිපත් කළා යෝජනා කළා අලුත් අදහසක්. She put forward a new idea. ඔය කැලේ විතර තේරුම් ගන්නකො දැනට. She put forward a new idea. අය අලුත් අදහසක් යෝජනා කළා හෝ ඉදිරිපත් කළා. හරි? For the marketing campaign. He put forward a strong argument. ඔහු ඉදිරිපත් කළා මේ ශක්තිමත් දැඩි තර්කයක් during the debate. විවාදය අතරදී ඔහු ඉතා දැඩි අදහසක් ඉදිරිපත් කළා. ඉතා ශක්ති put forward කළා. මේ වචනේ තමයි දැනගන්න ඕන. බැසිය හැකි රචනාවලට සහ ඕනෑම තැනකට. Can you put forward your suggestions? ඔයාට පුළුවන්ද ඔයාගේ යෝජනා ඉදිරිපත් කරන්න? මොකටද? For improving the project. මේ ව්‍යාපෘතිය වැඩි දියුණු කිරීම සඳහා. ඒකේ තියෙන ගුණාත්මකතාවය වැඩි කිරීම සඳහා. For improving the project. වේගය වැඩි නම් වීඩියෝ එක අගට අහලා බලන්න. මට බෑ ඉතින් නලෝ උගන්නන්න. මම වේගෙන් අවසම්පන්නව කතා කරන මිනිස්සෙක්. ඉතින් ඒ නිසා මම මේව කතා කරනවා. ඔබට ඕන නම් මිනිහ මේක වේගය අඩු කරලා බලා ගන්න පුළුවන්. වැඩියෙන් දෙයක් දෙන්න ඕන උගන්නන්න ඕන නිසා තමයි කියන්නේ. The committee will put forward. මේවා ලියන්න ඕන හැමෝම හොඳ. දැන් මේක බැලුවට පස්සේ සේරම නෝට් එක හදා ගන්න ඕන. හදලා ඉවර වෙලා මේක ප්‍රැක්ටිස් කරන්න ඕන. එහෙම නැතුව බණ අහනවා වගේ නිකන් අහන් ඉඳලා සල්ලික වෙලා එහෙම ඉන්න එපා. වෙලාවක අහනවා ලයිව් එකට ආව වෙලාවක. මේව අහනකොට බැරි වුණොත් යවුවා හරවලා. සල්ලිත් එවනවා හරවලා හැරෙන තටාලෙන් ගෙදරට. එහෙම ළමයි වැඩක් නැත. ඉගෙන ගන්නවා නම් හදවතින් කරන්න මහන්සියලා වැඩ කරන්න. නිකන් කැඳ බීලා වගේ එහෙම ටයිම් පාස් කරන්නම් බෑ. හරි අරමුණක් ඇතුළේ ලොකු අයනවල. It is important to the committee will put forward. කමිටුව
යෝජනා කරાવી. Their recommendations කියලා කියන ළමයි. යෝජනා. ඒගොල්ලොන්ගේ නිර්දේශ. recommendations. නිර්දේශ. දැන් මේවා ලියා ගන්න. දැන් මේ වචනේ put forward එක විතරක් නෙමෙයි. මේක ඇතුලේ sentences build up කරන්න මම යොදා ගන්නාලද අමතර වචන තියෙනවනේ. ඒවත් ලියා ගන්න. නැත්තම් කට කැඩනකම් මේක රෑ 12ට විතරකම් මේ කෑ ගහන්න ඕනේ නෑනේ. නේ දැන් රෑවිල්ල 11:35. It is important to put forward innovative solutions to complex problems. It is important to put forward කියන්නේ මොකද්ද? It is important to කියන්නේ වැදගත්. Put forward කියන්නේ ඉදිරිපත් කරන එක. හරිද? එහෙම නැත්නම් ගේන එක. Innovative solutions කියන්නේ නවීනතම වගේ අදහසක්. මම මේකට සිංහලෙන් අදහස් දෙන්නේ. Innovative solutions කියන්නේ නවීන සම්පන්නයේ විසඳුම්. To complex problems සංකීර්ණ ප්‍රශ්න වලට. එහෙනම් සංකීර්ණ ප්‍රශ්න වලට නවීන විසඳුම්. Innovative අන්නේව්වා මොකක් කරන එකද? ඉදිරිපත් කරන එක වැදගත්. ඊට පස්සේ තියෙන්නේ මේ figure out කියලා කියන එක යමක් තේරුම් ගන්නවා හෝ විසඳනවා කියන එක. She couldn't figure out. ඇයට මේ තේරුම් ගන්න බැරි වුණා. The answer to the riddle. මේ riddle එකට ප්‍රස්තාව පීරුල ප්‍රහේලිකාවට අදාළ කරන riddle එකට අදාළ කරන answer එක ඇයට තේරුම් ගන්න බැරි වුණා. She couldn't figure out. Figure out කියලා කියන්නේ ඕක. Can you help me? ඔයාලට පුළුවන් ද මට උදව් වෙන්න? මොකටද? Figure out how to use this software. මේ මෘදුකාංගය කොහොමද භාවිතා කරන්නේ කියලා figure out කරගන්න ඔයාට පුළුවන් ද මට උදව් වෙන්න කියලා එහා ගෙදර අයියාගෙන් හරි අක්කගෙන් හරි අහන්න ගිහිල්ලා දුවලා ගිහිල්ලා. It took me a while. මට ටික වෙලාවක් ගියා. මේ කෑල්ල වෙනම ලියලා පාඩම් කරන්න. It took me a while. මට චූටි වෙලාවක් ගියා. දැන් වෙලාවක් කියලා සර් කිව්වට ඔගේ ටයිම් කියලා නෑනේ. එහෙම නෑ තමයි. නැති වුණාට මේ ප්‍රේස් එකේ තීරම නක්. It took me a while කියන්නේ මට පොඩි වෙලාවක් මොහොතක් ගියා. To figure out the puzzle. මට මේ puzzle එක ප්‍රහේලිකාව තේරුම් ගන්න මට ටික වෙලාවක් ගියා. To figure out. He needs to figure out a way. ඔහුට අවශ්‍යයි to figure out a way. ක්‍රමයක් හොයාගන්න අවශ්‍යයි ඔහුට. මොකටද? To save money for his trip. ඔහුගේ විනෝද චාරිකාව යන්න ඕන කරන සල්ලි හොයා ගැනීමට ක්‍රමයක් ඔහුට අවශ්‍යයි. පුවක් කඩලා වුණත් පුළුවන්. නේද? පුවක් කාර්තිකේ. ඔබට තියෙන්න ඕනේ එහෙම innovative ideas, creative ideas, new ideas to achieve your dreams and goals. Maybe it is going a trip for your satisfaction. Or it may be a deeper one, more than going a trip. Sometimes you may have different ideas in your life, like going to another country or starting a new business. Not the surface level expectations like going on trips and picnics or having a marriage life, having an affair with a woman or a man in the future. Just you need to have some deep intentions. ගැඹුරු බැඳීම් හැඟීම් අපේක්ෂා තියෙන්න ඕනේ. මේ පොඩි සින්තටික් ඒවා නෙමෙයි. එයා හැමෝටම කරගන්න පුළුවන් දේවල් නේ තියෙන්නේ ගොඩක් අය ගාව. ඒවා බරපතල කරගන්න එපා. හරිද? එහෙම ඩවුන්. Emotionally, never let your life, don't let your life be pawned to the hands of someone else. තේරෙන්න මම හිමින් කිව්වේ. ඔබේ ජීවිතේ කාගේවත් දෑත් මතට උකස් කරන්න එපා. Take control of your life. ජීවිතේ පාලනය ඔබ අතට ගන්න and handle it the way you wish. ඔබ කැමති ආකාරයට ඒක handle කරන්න. Never let the society discriminate you or look down you. ඔබව පහත් කරන්න ඕ කියලා දකින්න. එහෙම නැත්නම් ඒ ඔයාට වෙනස්කම් කරලා සලකන්න ඕනි කරන තත්ත්වය ඔබ නිර්මාණය කරගන්න එපා. Never let other people control the steering wheel of your life. ජීවිතයේ සුක්කානව අනිකකුගේ දෑතට ලබා දීලා ඔබ නිකන් මෝඩෙක් වගේ ඉන්න එපා හාන්සි වෙලා. හරි. It took me a while to figure out the puzzle. සමහරලාට මිනිස්සුත් කියනවා මේ ජීවිතයේ puzzle එක, life puzzle එක තේරුම් ගන්න. ගොඩක් වෙලා යන සමහර අයට. එහෙම වෙන්න එපා. He needs to figure out a way. ඔහුට අවශ්‍යයි මේ තෝරගන්න, හඳුනගන්න, හොය එහෙම නැත්නම් විසඳගන්න ක්‍රමයක්. Figure out a way to. එතකොට මම කිව්වා තේරුම් ගන්නවා. ඔහුට අවශ්‍යයි තේරුම් ගන්න. a way ක්‍රමයක්. To save money for his trip. ඕක තමයි අන්තිමට කිව්වේ. We will figure out a solution. අපි හොයා ගන්නවා නැත්නම් තේරුම් ගන්නවා විසඳුමක්. To the problem together. අපි හොයා ගන්නම් ප්‍රශ්නෙට විසඳුමක්. එකට එකතු වෙලා. We will කියන්නේ හොයා ගනීවි කියලා කියන්න එපා. එහෙම ගැලපෙන්නේ නැහැ. will දැම්මම හොයා ගනීවි. එහෙම නෙමෙයි. හොයා ගන්නම්. promise එකක් වෙනවා එතකොට. We will figure out a solution
to the problem together. යනවා ඊළඟ එක කියලා දෙන්න. මේක මම කොටස් දෙකකට තමයි කියලා දෙන්න වෙන්නේ. මේක ගොඩක් වෙලා යනවා. take on කියලා කියන්නේ කාර්යයක් හෝ වගකීමක් පිළිඅරන් බාර ගන්නවා කියන්නේ. හරිද? take on. වැඩ වගේ දෙයක් වැඩ බාර ගන්නවා. මේ වගේම තමයි මේ කියන්නේ. She decided to take on the challenge. ඒ කියන්නේ බාර ගන්න ඇයි තීරණය කළා. බාර ගන්නවා කියලා කියන එක තමයි මේ කියන්නේ. She decided ඇය තීන්දුව කළා බාර ගන්න අභියෝගය. මොන අභියෝගයද? Learning a new language. අලුත් භාෂාවක් ගෙනීමේ අභියෝගය බාර ගැනීමට ඇය තීරණය කළා. The team is ready to take on the project with enthusiasm. ඒ කියන්නේ with enthusiasm කියන්නේ උනන්දුවෙන් යුක්තව. හරිද? උනන්දුවෙන්. මේ වර්ඩ් එක ඇමරිකාවේ ගොඩක් පාවිච්චි කරනවා enthusiasm කියන එක. කනවුන් එක. උනන්දුවෙන් යුක්ත with enthusiasm. enthusiasm වගේ තමයි හින්දේ නේද? enthusiasm. The team is ready. කණ්ඩායම සූදානම්. මොනවාටද? To take on බාර ගන්න. The project. Take on the project with enthusiasm. Can you take on extra hours? ඔයාට පුළුවන්ද මේ extra hours at work this week? ඔයාට පුළුවන්ද මේ බාර ගන්න අමතර පැය ගාණක් වැඩ කරන්න මේ සතියේ? It's important to know your limits. ඒ කියන්නේ ඔයාගේ සීමාවල් දැනගන්න එක වැදගත්. And not to take on too much at once. ඕනවට වඩා එක සැරේ බාර ගන්න එක අන්න ඒව කරන්න එපා. It's important to know your limits and not take on නොගන්න එක too much at once. එක පාරට ගොඩක් බාර නොගන්න. හරි තමන්ගේ සීමා දැනගන්න එකත් වැදගත්. The company is looking to take on new employees this year. කියන්නේ මේ අලුත් සේවකයන්ව මේ අවුරුද්දේ කම්පැනි එක බලාපොරොත්තු වෙනවා. නැත්තම් බලන් ඉන්නවා මොකක් කරන්නද? බඳව ගන්න, බාර ගන්න, take on new employees this year. අලුත් සේවකයෝ බඳව ගන්න කම්පැනි එක බලාපොරොත්තු වෙනවා. fall apart කියලා කියන්නේ කෑලි කෑලි වලට කඩලා දානවා. එහෙමත් නැත්තම් ළමයි මේක මොකක් කර දෙයක් හින් වෙන විසිරුවල දානවා. The old book started to fall apart from years of use. අවුරුදු ගානක භාවිතය හේතුවෙන්. හරි මොකක් වෙනවද? The old book started to fall apart. පරණ පොත කැඩිලා යන්න පටන් ගත්තා. started to fall apart. The cookie ඒ කියන්නේ මොකද්ද? බිස්කට් එක. fell apart කියලා කියන්නේ කැඩිලා ගියා. as soon as I picked it up. ඒ කියන්නේ මම මේක ඇහිලා ගත්ත වහා මේක කැඩිලා ගියා. The relationship began to fall apart. මේක practical sentence එකක්. දැන් මම හිතලමයි මේකට බැඳීම began to fall apart කියලා කියන්නේ කැඩිලා යන්න පටන් ගත්තා. after constant arguments. නිරන්තරයෙන් හටගන්නා arguments කියලා කියන්නේ මොනවද? arguments කියලා කියන්නේ විවාද, තර්ක, ගැටුම් නිසා. The plan fell apart. සලසුම කැඩිලා ගියා. කියන්නේ බිඳිලා ගියා. when key members of the team resigned. team එකේ ඉඳපු කණ්ඩායමේ ඉඳපු key members ලා කියන්නේ ළමයි වැදගත් සමාජිකයෝ. යතුරු නෙමෙයි. යතුරු තියෙන දොරටු පාලයා නෙමෙයි. key members කියලා කියන්නේ තාම වැදගත් සමාජිකයෝ. important members ලා. the plan fell apart. කට්ටිය එකතු වෙලා සැලසුමක් කරනවා. මොකක් හරි දෙයක් කරන්න. එතකොට මේක කැඩිලා යනවා. එකකින් ඉඳපු එක්කිනා මට නම් බෑ උතු වැඩ කරන්න කියලා යනවා ඉංගලා. ඒ නිසා ඔයා කියනවා the plan fell apart. fell apart දැක්කම හිතෙන්න ඕන fell කියන්නේ නම් සාමාන්‍යයෙන් fall වල අතීතේ එකේ fell කියලා කියන්නේ වැටුණා කියන එක. නමුත් මෙතනදී නම් කියන්නේ phrasal verb එකක් apart තියෙන නිසා fell apart කියන්නේ කැඩි බිඳී ගියා, විසිරලා ගියා. ප්‍රධාන සමාජිකයෝ ටික මේකෙන් අස් වුණාට පස්සේ resigned කියන්නේ අස් වුණා කියන එක. please be careful. පරිස්සම් වෙන්න with the fragile vase. fragile කියලා කියන්නේ කැඩෙන බිඳෙන සුළු කියන එක. fragile බිඳී යන සුළු වාස් එක බඳුන අන්න ඒ බිඳිලා යන බඳුන it may fall apart easily. ඒක කැඩිලා බිඳිලා යන්න පුළුවන් පහසුවෙන්ම. it might fall apart easily. ඒක පහසුවෙන්ම කැඩිලා බිඳිලා යන්න පුළුවන්. please be careful with the fragile vase. මේ fragile vase එක බිඳින vase එකත් එක්ක පොඩ්ඩක් වැඩ කරද්දී එහෙම පරිස්සම් වෙන්න කියන එක තමයි තේරෙන්නේ. go through කියන phrasal verb එකට මම ඔයාව අරගෙන යනවා ඉතාම ඉක්මනට. go through කියලා කියන්නේ ළමයි දන්නේ නැත්නම් ලියා ගන්න මේවා හරිම වැදගත්. go through ඒ වගේම මේ ටියුට් එක
ඔයාට ලැබිලා ඇති කියලා මම හිතනවා හැම කෙනාම මේක print කරගත්තට පව් සිද්ධ වෙන්නේ නැහැ. මේක දීලා තිනවා group එකට. go through කියලා කියන්නේ යමක් අත්විඳිනවා හෝ විඳිනවා කියන එක. go through. she went through මේක අතීතයේ went through go වල අතීතයේ වෙන්නේ නේ. ඉතින් go through වල අත්විඳිනවා කියන එක එහෙම නැත්නම් විඳිනවා කියන එක හරවන අතීතයට went through එතකොට. she went through I went through ඔහොම කියත හැකි. my mother went through she went through a difficult time. අය අත්විඳා. දැන් go through කියන්නේ අත්විඳිනවා නම් went through කියන්නේ මොකද්ද? අත්විඳා. she went through a difficult time after losing her job. after losing يعني අහිමි වුණාට පස්සේ තමන්ගේ රස්සාව අහිමි වුණාට පස්සේ ඇය මොකද්ද කරේ ඇයට උනේ? she went through a difficult time. ළමයි රස්සාව අහිමි වුණාම කොළ පොතක් කරන් හිඟා කණ්ඩ වෙන්නේ නැහැ. ඔබ ගාව නිපුණතාවයක් නිර්මාණය කරගත්තොත්. if you have cultivated the positive skill in your life, you don't need to or you will not need to beg in the presence of the world by having something on your palm. අතමත මොකක් කරේ කියන් හිඟා කණ්ඩ වෙන්නේ නැහැ. if you have cultivated a new skill that can be sold out with a high price. ලොකු මුදලකට විකුණන්න පුළුවන් ස්කිල් එකක් හදාගන්න. හරිද? හැබැයි හදනවා නම් මම මේ ලෙසන් එක පටන් ගනිද්දී ඉන්ට්‍රොඩක්ෂන් එකේ ටියුට් එක දැම්මා. ඒක හදවතින්ම කිසිවකට නොදෙවෙනි විදියට කරන්න try කරන්න. අනිකාට විවේචන නොකර, තමන්ට වඩා දුර්වල මිනිසුන්ව හෙලා නොදකිමින්, තමන්ට වඩා දක්ෂයන්ට අගෞරව නොකරමින් තමන්ගේ ස්කිල් නිපුණතාව හදාගන්න try කරන්න ටයිම් එක. ඔයාලා අවුරුදු 18 20 අතරේ ළමයි. ඒක නිසා වට මතක තියෙන්න ඕනි. young age එකට ආවට පස්සේ emotional වෙන්න එපා. right? let the intelligence handle you, not the heart. හදවතට නෙමෙයි මනසට දෙන්න ඔබ handle කරන්න. we went through a difficult time. she went through a difficult time. I went through a difficult time. you went through a difficult time කියලා කියවත හැකි. හරි? අත්විඳා. we are going through දැන් continuous tense එකකින් දාලා පෙන්න going through go through එක going through වෙනවා. අපි විඳවන ගමන් ඉන්නේ, අත්විඳින ගමන් ඉන්නේ. a lot of changes. we are going through a lot of changes කියලා කියන්නේ අපි විශාල සුවිශාල වෙනස්කම් ගණනාවක් අත්විඳින ගමන් ඉන්නේ at work this month මේ මාසයේදී රස්සාවේ ලොකු මේ වෙනස්කම් ගොඩක් අත්විඳින ගමන් ඉන්නේ. can you imagine ඔයාට හිතා ගන්න පුළුවන්ද what he is going through right now? ඔහු දැන් මේ වෙලාවේ අත්විඳින්න ඉන්නේ එහෙම නැත්නම් විඳවමින් ඉන්නේ right now කියන්නේ මේ දැන් මේ වෙලාව වෙනකොට හරියටම ඔහු අත්විඳින්න ඉන්නේ මොන වගේ එකක්ද මොකක්ද කියලා ඔයාට imagine කරන්න පුළුවන්ද? the family went through all their old photos during the reunion. ඒ කියන්නේ පවුලක් ඉන්නවා. මේ පවුලේ කට්ටිය අතරේ විසිරිච්ච වයසට ගිහපු මිනිස්සු ඉන්නවා කියලා හිතන්නකෝ. ඒ ඉදර නෑ ආච්චිලා සීයලා ඔක්කොම නෑදෑයෝ එකතු වෙනවා රියුනියන් එකක් කියලා. කියන්නේ යලි සමුදානයකට එකතුවකටපත් වෙනවා අවුරුද්දක් වගේ දවසක. එතකොට තමන්ගේ ගෙදරවල තියෙන පරණ ඇල්බම් පොඩි කාලේ මෙයාලා පොඩි කොට කලිසමක් ගාගෙන ඇඳපු ආන් ඒ වගේ ඒවා කලිසම් ඉඳගෙන චූටි ළමයි ආච්චිලා සීයලා වඩාගෙන ගහපු ෆොටෝ අර වයසක මිනිස්සු අත්විඳිනවා බලලා. රියුනියන් එකේදී අත්විඳා the family went through all their old photos. තමන්ගේ පරණ ඔක්කොම ඡායාරූප මේ අලුතෙන් රියුනියන් වෙච්ච වෙලාවේ, එකතු වෙච්ච වෙලාවේ, එකට කැටි වෙච්ච වෙලාවේ, එකට මුහු වෙච්ච වෙලාවේ අත්විඳා. students often go මේක often කියන්න පුළුවන් නිතර. often often දෙකම හරි නිවැරදි. students often go through stress during exam period. මට ඉතින් මේ කාලේදී exam period එකේදී මොකද වෙන්නේ සමහරුන්ට? stress කියලා කියන්නේ පීඩාව. ළමයි සාමාන්‍යයෙන් නිතර විඳිනවා go through stress during exam periods. ඒක ඇත්ත. එහෙම වෙන්න ඕනේ නෑ ළමයි. විභාග පාස් වුණායි කියලා ජීවිතේ ගොඩ යන්නෙත් නෑ. විභාග ෆේල් වුණායි කියලා ජීවිතේ වෙනසෙන්නෙත් නෑ. එහෙම කිව්වහම දැන් මට බනින්න දෙපා. තේරුම දැනුම තියෙන වැඩි හිටියෝ දන්නවා. විභාග පාස් වෙන්නම ඕනේ නෑ ජීවිතේ ගොඩ යන්න. එහෙම මෝඩ ගුරුවරයෙක් නෙමෙයි. මම එහෙම කියන්නේ නෑ. එහෙම ට්‍රැඩිෂනල් නෑ ළමයි. මම ඕකේ. ඇත්ත කියන්න එපා කට කෑවා. විභාග පාස් වෙලාම නෙමෙයි ලෝකේ දේවල් කරේ මිනිස්සු. නිසා මේ විභාග කියන ලොකු නාම අධ්‍යාපන මනෝවිද්‍යාව ඉගෙන ගන්නකොට ඔයාලට තීරී සමහරලාට එක්සෑම්ස් කියලා කියන ඒවා මහ බොරු වැඩක් කියලා. දැන් ඒව හිතන්න එපා. දැන් මේව ඕන. දැන් ඕන නිසා ඉගෙන ගමු. හරිද? ඕකට වෙනස් කරන්න බෑ දැනට මේවා. එහෙනම් go through විඳිනවා කියන අදහස. අත්විඳිනවා කියන අදහස. ඊළඟට අරගෙන යනවා ඔයාව ඒකේ තේරුම තමයි යමෙකු වගේ කරනවා හෝ ගරු කරනවා කියන එක. look up to. නිකන් නෙමෙයි look up නෙමෙයි look up to. මත තියන් 2 එකත් එක්ක එන්න ඕනේ නැත්නම් තේරුම ආයි වෙනස් වෙනවා. look up to වෙනම එකක්. හරිද? බලනවා හොයනවා වගේ අදහසක් එනවා. she looks up to her parents
as role models. තමන්ගේ ජීවිතයේ හම්බෙන පරමාදර්ශී චරිත විදියට ඇයගේ දෙමව්පියන් අගය කළා. අගය කරනවා. She looks up. The students look up to their teacher for guidance. ඒ කියන්නේ ඒ ළමයි අගය කරනවා එයාලගේ ගුරුවරයාව for guidance. මෙහෙයවීම සම්බන්ධයෙන්. තමන්ව මෙහෙයවීම ජීවිතේ හරි පැත්තට මෙහෙයවීම වෙන්න පුළුවන්. අන්ගේ මොක හරි එක සම්බන්ධයෙන්. The students look up to their teacher. Looks up to. එහෙම නැත්නම් look up to. ඒ බදේ looked up to, looking up to. එක version වලින් මේක තියාගන්න පුළුවන්. He has always looked up to his older brother. එයා නිතරම තමන්ගේ අයියව එහෙම නැත්නම් වැඩිහිටි සහෝදරයව එයාට මේ අගය කළා එහෙම නැත්නම් ගරු කළා. Many young athletes look up to professional sports players. වෘත්තීය ක්‍රීඩා ක්‍රීඩකයන් හට ගරු කරනවා ගොඩක් තරුණ මලල ක්‍රීඩකයෝ එහෙම නැත්නම් අර ඔයගොල්ලෝ අගය කරනවා. It's important to have someone to look up to for inspiration. ආදර්ශයට ගැනීම සඳහා යම් කෙනෙක් ඉන්න එක වැදගත්. It is important to have someone. කෙනෙක්ව ඉන්න එක වැදගත්. මොකටද? To look up to for inspiration. තමන්ගේ උත්තේජනය සඳහා එහෙම නැත්නම් තමන්ගේ මොටිවේෂන් එක සඳහා ඉන්ස්පිරේෂන් එක සඳහා එහෙම කෙනෙක් ඉන්න එක වැදගත් කියලායි මේ කියන්නේ. ඊළඟ එක්කෙනාට යනවා අරගෙන run into කියලා කියන්නේ මොකක් හරි දෙයක් යමක් හෝ යමෙක් මොකක් හරි දෙයක් හම්බ වෙනවා. I ran into an old friend. ඒ කියන්නේ ran දිව්වා. in කියන්නේ ඇතුළට නෙමෙයි. ඒ නිසා මේ phrasal verb එක දැනගන්න. I ran into මට හම්බ වුණා පරණ යාළුවෙක් at the grocery store yesterday. ඊයේදි මට සිල්ලර කඩේදී හම්බ වුණා. හරිද? We might I කියන්නේ run into traffic. අපිට මේ මාර්ග තදබදේ traffic එක හම්බ වෙන්න ඉඩ තියෙනවා on the way to the airport. airport එකට යන මගදී. එහෙම කියලා ගෙදරදි කතා වෙනවා. Have you ever run into problems? ඔයාට ප්‍රශ්න හම්බ වෙලා තියෙනවද? with that computer. එහෙම නැත්නම් ඔය පරිගණකයෙන් මොන හරි ප්‍රශ්න හම්බ වෙලා තියෙනවද? ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙලා තියෙනවද මේ පරිගණකයෙන් කියලා අහන්නේ. She ran into difficulties. ඇයට හම්බ වුණා එහෙම නැත්නම් ඇයට මුණ ගැසුණා අසීරුතා while trying to complete the project. මොකක් කරන අතරතුරේදීද? ව්‍යාපෘතිය සම්පූර්ණ කරන්න උත්සාහ කරන අතරේදී. Be careful. ඒ කියන්නේ උත්සාහවන්ත වෙන්න. පරිස්සම් වෙන්න. Be careful. Be enthusiastic කියවනම් උත්සාහවන්ත වෙන්න. Be courageous. Be motivated. Be keen. ඔය වගේ වචන දාන්න පුළුවන්. Be careful. පරිස්සම් වෙන්න. When exploring the forest. ඒ කියන්නේ මොකද? forest කියලා කියන්නේ. Be careful when you exploring the forest. We might run into wild animals. ඒ කියන්නේ ඔයා forest එකක් කියලා කියන්නේ forest නෙවෙයි forest එක කියලා කියන්නේ රහිම කතන්දරයක්. ඒක වෙන එකක්. මේක forest වනාන්තරේ, ජංගල් වනාන්තරේ, හිල් කන්ද, නේද mountain කඳු වැටිය, rock කියන්නේ පර්වතය. ඒ වගේ වචන ගොඩක් තියෙනවා. Be careful when exploring the forest. වනාන්තරය, කැලෑව, ජංගල් එක, forest එක ගවේෂණය කිරීමේදී exploring කරද්දී ගවේෂණය කරද්දී පරිස්සම් වෙන්නලු. මොකද එහෙම කියන්නේ? You might run into ඔයාට හම්බ වෙන්න පුළුවන් අනපේක්ෂිත ලෙස wild animals ලව වනසත්තු ඔය වලස්සු සිංහයෝ කොටිය වගේ කට්ටිය. set aside ඊළඟ phrasal verb එක set aside. ඒ කියන්නේ මොකක් හරි අරමුණක් වෙනුවෙන් වෙන් කරගන්නවා, ඉතිරි කරගන්නවා. කාලය වෙන්න පුළුවන්, මොකක් හරි දෙයක් වෙන්න පුළුවන්. බලන්න ඔයා examples කොහමද මම යෙදුවේ කියලා. She set aside. ඇය වෙන් කළා some money. සල්ලි ටික. ඒ කියන්නේ set aside ඉතිරි කළා. set වල setම තමයි අතීතේ. She set aside මේ තියෙන past එකෙන් නැත්නම් is දාන්න එපානේ. She set aside some money. ඇය සල්ලි ටිකක් ඉතිරි කළා from her paycheck. ඇයගේ මේ ගෙවුම් චෙක් පතින්. paycheck එක කියන්නේ ළමයි අපිට පඩි ගෙවනකොට ඕන කෙනෙක්ට පඩි ගෙවනකොට චෙක් එකක් හම්බ වෙනවා නම් ඒ චෙක් එක හම්බ වෙන චෙක් එක තමයි paycheck කියලා කියන්නේ. for emergencies. හදිසි වැඩ කටයුතු සඳහා. for emergencies. හරි හොඳ කාන්තාවක්, දියණියක්, කෙල්ලෙක්, කවුරු හරි කමන්නේ මොකෙක් හරි කෙනෙක්. එයා හොඳ කෙනෙක් කොහොමද? financial management or the financial management is a good lesson that we all should have paid our attention.
ෆිනෑන්ෂල් ලිටරසි එහෙම නැත්නම් මූල්‍යමය සාක්ෂරතාවය කියන එක ලංකාවේ මිනිසුන්ට ගොඩක් අඩුයි. බඩ පිරෙන්න ගුඩුස් යන කාලා රැයට නිදා ගන්නවා අතේ සතේ නැත. ඒ නිසා නොකා නොබී නෙවෙයි ඉතිරි කළ යුත්තේ ජීවිතේ විඳින්න හම්බ කරන්න. ණයෙන් ණයට යන එක නවත්තන්න මිනිස්සු උනා. තරුණ වියට එනකොට ණය වලට වහින්න එපා. නොණය මිනිසෙක්. මම මේ විරකට දැනට කවදාවත් කිසිම කඩේකටවත් රුපියලක්වත් ණය නැති මිනිස්සෙක්. හරි. කවදාවත් කාටවත් ණය නැහැ. කිසිම කෙනෙකුට මම රුපියලක්වත් ණය නැති මිනිස්සෙක්. දන්නෝ දනි. හරිද? කිසිම දැනකට කවමදාවත් කඩේකින් බඩගින්නේ හිටියත් කන්නේ පොඩි කාලේවත් මම කන්නේ ණයට. දෙන්න බඩගින්නේ නැහැ. මට කන්නේ නෑ ණයට. ඉස්සර පොඩි කාලේවත් ඒ පුරුද්ද හදාගත්තා. ඔයාලට තෝරන්න ඒ ආදර්ශ ගන්න පුළුවන්. හැමෝගෙම ජීවිතවලින් ළමයි හොඳ ලක්ෂණ එකතු කරගෙන තමන්ගේ ජීවිතේ ගැට ගහගන්න. හරිද? මේ කියන මම නෙමෙයි ඊට වඩා හොඳට කියන ගුරුවරු ඕන තරම් සමාජෙ ඉන්නවා. ඒ සියලු දෙනාගෙන් ගන්න. හරිද? එකතු කරගන්න. අදහස්, දැනුම, නොලේ, ආකල්ප, concepts, සිතුවිලි, thoughts ඕන දෙයක් ගන්න. අරගෙන හොඳ දේවල් ටික එක තමන්ගේ එකත් එක්ක තියලා උතා ගන්න. ඔතල ඉවරලා පානය කරන්න. මොකද්ද පානය කරන්න ඕනේ? ඒ ආදර්ශ පානය කරන්න. ආදර්ශ ගැට ගහගන්න ජීවිතය තුළ. ඊට පස්සේ හරි සුන්දර මිනිසෙක් නිර්මාණය වෙනවා. තෙතමනේ සහිත හදවතක් ඇති. හරි. තමන්ගේ සතුරන් කම්පණය කරන විදිහේ බුද්ධියක් ඇති. තේජාන්විත මිනිහෙක් හෝ ගැහණියක් කාන්තාවක් හෝ තරුණියක් හෝ තරුණියෙක් නිර්මාණය කරගන්න. ඔය young age එකේ ඉන්ස්පිරේෂන් එක කැරිස්මා එක හදාගන්න. Can you set aside some time for a meeting next week? කවුරු හාන ඇවිල්ලා දූල වගේ. මේ can you set aside some time for a meeting next week? ලබන සතියේ රැසීමකට ඔයාට පුළුවන් ද වෙලාව වෙන් කරගන්න. They set aside a portion of budget for future improvements. අනාගත සංවර්ධන වැඩවලට for future improvements. ඒගොල්ලෝ ඉතිරි කරගත්තා a portion of the budget. අයවැයෙන් කොටහක්. a portion කියන්නේ කොටහක්. It's important to set aside differences and work together as a team. ඒ වගේම දැන් ඔන්න set aside කියලා කියනකට තව තේරුමක් මම කියලා දෙන්නම්. දැන් මේ example එක දාන්න ඒකට. නිසා class එකට එන අයට තමයි මේක තේරෙන්නේ. නැත්තම් tute එක විතරක් ගත්තට මදි. පැත්තකින් තියෙනවා. sorry ඕක නෙමෙයි අර අනිත් එකේ තේරුම තමයි පැත්තකින් තියෙනවා. හරි. set aside කියන්නේ පසකින් තියෙනවා. එහෙනම් මෙතන මම දුන්නේ නැති තේරුමක් තව කියනවා. වෙන් කරනවා වගේම පැත්තකින් තියෙනවා. it's important කියන්නේ වැදගත්. පැත්තකින් තියෙන එක වැදගත්. මොනෝ පැත්තකින් තියෙන එකද? differences වෙනස්කම් and work together as a team. differences අපි අතර තියෙන විෂමතා. මිනිස්සු අතර විෂමතා තියෙනවානේ. වැඩ කරද්දී in the work environment you meet different types of people with different backgrounds, different family backgrounds, with different language usages and different thinking patterns. Some people you will feel like you may not digest the behavior of other people. අනේ මිනිසුන්ගේ චර්යා digest වෙන්නේ දිරවන්නේ නැති බවක් ඔබට දැනෙන්න පුළුවන්. ඒ වුණාට ඒ විවසන්න වෙනවා. work together as a team. කණ්ඩායමක් ලෙස වැඩ කරන්න ඕනේ. differences set aside පැත්තකින් කියලා. set aside another meaning for set aside is පැත්තකින් තියනවා. දැන් ගෙදර මේ සුද්දට අම්මා කියන පුතේ මේ වලද පැත්තකින් තියන්න කියලා. දැන් සර් කියන්නේ පැත්තකින් තියන්න කියන එකට set aside කියලා. I can set aside it කියලා එහෙම කියන්න යන්න එපා මේවා. හරි. Please set aside a plate of food for me. ඒ කියන්නේ මොකක්ද? මට පසකින් තියන්න. දැන් මම උඩ ගිහින් හිටියේ මොකද්ද? මේව බස්සන්න පුළුවන් එක තැන. ඒ තමයි වාට ideologically ඒ කියන්නේ සිංහලෙන් කොහොමද ideologically කියලා කියන්නේ සිංහල පදයක් මට එන්නේ නැහැ ඔළුවට. නිකන් චින්තනමය වශයෙන් දේවල් කියන්නත් මේක පාවිච්චි කරන්න පුළුවන් ඇඩ්වාන්ස් එකේ. ඒ වගේම මේ අර පිඟම් කතාව මම කිව්ව එකම ඊළඟ එකේ දැම්මා. Please set aside a plate of food for me. මට වෙන් කරලා තියන්න. බත් පිඟානක් මට. I'll be home late tonight. වෙන් කරලා තියන්න මට බත්. Please set aside a plate of food for me. I'll be home late tonight. මං ගෙදර එනකොට පොඩ්ඩක් රෑ වෙයි කියලා නෝනාට අහත්තයට කතා කරලා කියන්න පුළුවන් වාට අම්මට තාත්තට ඕන කෙනෙක්ට. turn into කියලා කියන්නේ ළමයි මොකක් හරි දෙයක් බවට හැරෙනවා කියන එක. හැරෙනවා බවට පත් වෙනවා. හැරෙනවා බවට පත් වෙනවා. හොඳට ඊට පොඩි එකා ලස්සන ළමයි බවට පත් වෙලා දැන්. the caterpillar ඒ කියන්නේ මොකද්ද? දලමුවා. turned into හැරුණා මොකේ බවටද? බවට හැරුණා a butterfly. after weeks in its cocoon. උගේ කෝෂය තුල cocoon එක කියලා කියන්නේ කෝෂය. ඌගේ කෝෂය තුල හරි සති කීපයක්
ඉඳලා මේ කැටපිල පත් වුණා මොකා බවට? දලඹුවේ බවට. දලඹුවා පත් වුණා සමනලයේ බවට. If you don't study, ඔයා පාඩම් වැඩ කරන්නේ නැත්තම් your A grade might turn into a C grade කියන්න ඕනේ මේක තේරෙනවනේ. ඒ සාමාර්ථය හැරෙන්න might turn into කියන්නේ හැරෙන්න ඉඩ තියෙනවා, හැරෙන්න පුළුවන්. might turn හැරෙන්න පුළුවන් into a C pass, C grade එකක් බවට. The abandoned building අතහැරලා දාපු ගොඩනැගිල්ල. abandoned කියලා කියන්නේ අතහැර දමන ලද මේක adjective එකක්. turned into a popular art gallery අතහැරලා දාපු building එක වෙනස් වුණා මොකක් බවටද? a popular art gallery එකක් ජනප්‍රිය කලාගාරයක් බවට. a simple disagreement සරල අදහස් වල හරි මොකක් හරි තියෙන මේ එකඟ නොවන භාවයක්. සරලම තියෙන පොඩි එකඟ නොවන භාවයකට පුළුවන් turn into a major argument ප්‍රධාන ප්‍රශ්නයක් බවට හැරෙන්න if not handled properly. විධිමත් ලෙස ඒක හැන්ඩල් කරේ නැතොත් මෙහෙයුවේ නැතොත් පොඩි වචනයක් ඇති මහසෝනා කිසින් ගෙලසිඳ දීමට ගෝඨා ඉබරට පහර දෙන්න හේතු වුණේ පොඩි දෙයක් කියලා කියනවා. යුද්ධ දිනුවට පස්සේ විජිතොරපුර බලකොටුව පොඩි කරලා නේ කණ්ඩුල ඇතා මට මතක විදියට yes වෙන්න ඕනේ. කණ්ඩුල ඇතා එක්ක එහෙම ගිහිල්ලා දසමා යෝධයෝ එලාරගේ ප්‍රධාන බලකොටුව වෙච්ච විජිතපුර බලකොටුව බින්දලා දුටුගමුණුගේ දසමා යෝධයෝ පොඩි පට්ටම් කරලා ඇවිල්ලා සතුට සමරන පාටියේදී මහසෝනා හෙවත් ජයසේන කියලා යෝධයාගේ බිරිඳට පුංචි විහිළුවක් කරනවා ගෝඨායිම්බර කියන චුට්ටි බබා චුට්ටි යෝධයා. එතකොට ඒ පුංචි විහිළුව හරියට හැන්ඩල් නොකර නිසා තමයි මහසෝනා හෙවත් ජයසේනගේ ගෙලසිඳලෙන්න ප්‍රධාන සටනක් නිර්මාණය කරලා පහර දීලා සේනාවේ එක ප්‍රධාන සෙන්පතියෙක්ව ඒ සේනාවෙම කට්ටිය ගහගෙන මරාගන්නේ. සමා ජයසේන කියන යෝධයාගේ බෙල්ල කැඩුනේ කොමක් නිසාද? කුමක් නිසාද? පුංචි විහිළුවක් ගෝඨායිම්බරගේ බිරිඳට කරන ලද පාටියේ මදුවිත සාදේදී ඉතිහාසයත් කියවන්න හරි සුන්දර. මා වැරදි නම් නිවැරදි කරන්න මට වඩා දන්න ළමයි ඉන්න ඉතිහාසය ගැන. එතකොට මේ පුංචි ආගියුමන්ට් එකක් ඒ දෙන්න අතර යන්නේ සිම්පල් ආගියුමන්ට් එකක් ඩිස්ඇග්‍රීමන්ට් එකක් can turn into a major එහෙම නැත්නම් escalate වෙනවා කියලා උඩ ක්‍රියාපද මම මෙතන දැන් කියන්නේ නැහැ හොඳේ. escalate වෙනවා කියන්නේ ඇදිලා යන ඕනිකම් ඇවිලිලා යනවා escalate. a simple disagreement can escalate into a big problem. Can turn into a major argument if not handled properly. With dedication and practice. පුහුණුව සහ කැපවීමෙන් පුහුණුවෙන් සහ කැපවීමෙන් with dedication and practice එහෙම නැත්නම් පුහුණුව සහ කැපවීම සහිතව your hobby can turn into a successful career. ඔබගේ විනෝදාස්වාදය එහෙම ලබන මාර්ගය ඔබේ විනෝදාංශයට පුළුවන් හරි හැරෙන්න පරිවර්තනය වෙන්න මොකක් බවටද? a successful career එකක් බවට. සාර්ථක වෘත්තියක් බවට ඔබේ විනෝදාංශයට පුළුවන්. ඔයාගාව තියෙන විනෝදාංශය අන්න ඒක හරව ගන්න පුළුවන් කැපවීමක් සහ පුහුණුවක් තියෙනවා නම් මොකක් බවටද? සාර්ථක රසාව බවට. look forward to කියලා කියන්නේ මොකද්ද? look forward to ඊළඟ එක. ඒ තමයි 20 වෙනි එක්කෙනා. හරි වුණාද? 20 වෙනි එක්කෙනා තමයි මම මේ පෙන්වන්න හදන්නේ. ඒ කියන්නේ බලාපොරොත්තු වෙනවා කියන එක. බලාපොරොත්තු වෙනවා 100% මේක සමානයි hope කියන එකට. ලියුම් වල එහෙම ලියන්න පුළුවන්, O level වල එහෙම ලියන්න ඉන්න අයට විභාග වලට මේ සැරේම වුණත් මේව දාන්න පුළුවන්. look forward to කියන phrasal verb එකේ තේරුම තමයි බලාපොරොත්තු වෙනවා. I look forward to meeting you tomorrow. මං ඔයාව හම්බ වෙන්න හෙට බලාපොරොත්තු වෙනවා. හෙට ඔයාව හම්බ වෙන්න මම බලාපොරොත්තු වෙනවා. They look forward to their vacation every year. ඒගොල්ලොන්ගේ හැම අවුරුද්දේ වාර්ෂික නිවාඩුව බලාපොරොත්තු වෙනවා. We look forward to hearing from you soon. මං ඔබගෙන් අහන්න බලාපොරොත්තු වෙනවා. මොකද දෙයක් reply එකක් බලාපොරොත්තු වෙනවා කියන එක තමයි මේ කියන්නේ. The children look forward to. ඔයාට පේන්න ඕන look forward to පස්සේ තියෙන්නේ ing form එකකින් දාන්නේ ක්‍රියාපදේ. ing form is used after writing the phrasal verb look forward to. meet නෙමෙයි meeting. මම ඒව highlight කරලා පෙන්නන්නම් ඔයාලට. වැඩිපුර අවධානය ලක් කරන්න. meeting හරි hearing opening starting. මොන මතක තියාගන්න එහෙනම් කොටුවක් ගහලා තරුවක් දාලා ලියාගන්න. after writing look forward to use the ing form of the verb present participle එක ලියන්න මතක තියාගන්න. I look forward to meeting you tomorrow. ඔයාව හෙට හම්බ වෙන්න මම බලාපොරොත්තු වෙනවා. They look forward to their vacation every year. ඒගොල්ලෝ තමන්ගේ වාර්ෂික නිවාඩුව බලාපොරොත්තු වෙනවා. හැම අවුරුද්දෙම ලැබෙන එක.
we look forward to hearing from you. අපි ඔබගෙන් අහන්න බලාපොරොත්තු වෙනවා. ඇහෙන ඔබගේ මොකක් හරි ප්‍රතිචාර බලාපොරොත්තු. The children look forward to opening their presents on Christmas morning. නත්තල් දවසේ උදේට තමන්ගේ තෑගි ඇරලා බලන්න. Children look forward to කියන බලාපොරොත්තු වෙනවා. She looks forward to starting her new job next month. තමන්ගේ අලුත් රස්සාව ඊළඟ මාසේ පටන් ගන්න ඇය බලාපොරොත්තු වෙනවා කියලා කියනවා. මේ look forward to කියන phrasal verb එක තමයි මේ කතා කරේ. ඊට පස්සේ තියෙනවා embracing change with determination කියලා. දැන් වෙලාව රෑ 12:00යි. මම මේ lesson එක session එක මේ විදිහට ඉවර කරනවා. ඔයාලට අහිමි වුණු පාඩම ඔයාලට ලැබෙවි. මේ 2023 ජෙනරල් ඉංග්‍රීසි පේපර් එකේ පහුගිය කාලේ තිබිච්ච පේපර් එක. මේ ජනවාරි මාසයේ 19 වෙනිදා තිබුණු පේපර් එක මට මතක විදිහට දිනේ. ඒකට ආපු රචනාව තමයි මේ විදිහට තියෙන්නේ. A decision has been made to make it compulsory to pass GCE A-level general English for university admission කියලා තියෙනවා. මේ රචනාව ගැන ඔබ දක්වන එහෙම නැත්නම් මේ උසස් පෙළ ජෙනරල් ඉංග්‍රීසි විෂය විභාගය සඳහා ඒ කියන්නේ විශ්වවිද්‍යාල ප්‍රවේශය සඳහා අනිවාර්ය කිරීමට රජය තීරණයක් කරන් තියෙනවලු. ඒ තීරණයට ඔබ එකඟද කියලා ඔබේ අදහස් දාලා වචන 200කින් ලියන්න තියෙන්නේ. මේකෙදි මම ඔබට ලබා දීලා තියෙනවා මොඩල් ආන්සර් එකක්. මේ තියෙන්නේ ඒ ආන්සර් එක. මේක බලාගන්න මේක තීරණෙත් දැන් පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරගමු. ඒක ලියන්න භාවිතා කරන ලද phrases මොනවද? ඒ වගේම ඒකදී භාවිතා කරන ලද adjective phrases, ඒ වගේම ඒකදී කරපු verb phrases and prepositional phrases කියලා කඩලා දීලා තියෙනවා. කිසි කෙනෙකුට බෑ හිතනවා වෙන්න මේක පැහැදිලි කරලා දෙනවා. මේ රචනා තුනම පැහැදිලි කරලා දෙනවා. සාද කතා කරේ මේ විදියට උසස් පෙළ ජෙනරල් ඉංග්‍රීසි ක්ලාස් එක ටාගට් කරගෙන ඔබගේ 2023 24 මාර්තු මාසයේ 23 වෙනිදා දිනේ නියමිත ක්ලාස් එකේ රෙකෝඩින් එක තමයි අපේ ළමයිට මේක නිර්මාණය කරන්නේ. මේ ලෙසන් එක ඕනම කෙනෙකුට වැදගත්. ඇඩ්වාන්ස් රයිටින්ග්ස් ඉගෙන ගන්න සෑම කෙනෙකුටම වැදගත් ලෙසන් එකක් තමයි මේ phrasal verbs සම්බන්ධ ලෙසන් එක. මේ වගේ lessons YouTube එකේ අඩුයි. ඒ වගේම මේ වගේ lessons සිද්ධ කරනවා අඩුයි. phrasal verbs යොදාගෙන රචනා ලියමු කියන topic එක තමයි මේ කතා කරන්නේ. සහ කතා කරලා ඉවර කරේ. ඉතින් දැන් වෙලාව මම කලින් කොදුලා අමාරයි. එනමුකුත් කිව්වේ නෑ. මේකේ පොඩි ප්‍රමාදයකින් හරි ඔබට මේක නිකුත් කරන්න.